ආයිබෝවන් හිතවතුනි සිරස ටීවී ප්‍රේක්ෂකීනි ජාත්‍යන්තරයේ අන්තර්ජාල ඔස්සේ අප වහන ප්‍රේක්ෂක හිතවතුනි අද අපි තවත් සුවිශේෂී ඓතිහාසික කතා බහක නියැලෙන්නට බලාපොරොත්තු වෙනවා ඡන්දයට මහා ඡන්දයට තවත් හරියටම දවස් 15යි සති දෙකකින් මහා ඡන්දය අපි පාර්ලිමේන්තුවට අපේ ජනතා නියෝජිතයන් තෝරාපත් කරගන්නවා ඒ අනුව 69 ලක්ෂයක් ජනාධිපතිවරයාට ඡන්දය භාවිත කරා නම් ජනාධිපතිවරණයේදී අපි බලමු මෙවර මැතිවරණයේදී මහා මැතිවරණයේදී ඡන්ද පොළට ඡන්දදායකයන් කොපමණ ප්‍රමාණයක් පැමිණ තමන්ගේ ඡන්දය භාවිත කරමින් තමන්ගේ නියෝජිතයන් පාර්ලිමේන්තුවට තෝරාපත් කරගනිද කියා. කෙසේ නමුත් අපේ අද කතානායකයා ශ්‍රී ලංකා දේශපාලනයේ සුවිශේෂී අධීර කිහිපයක් පසු කළ තරමක රැඩිකල් තරමක විවාද සම්පන්න මතවාදයට තුඩු දුන් දේශපාලන චරිතයක්. කොළඹ දිස්ත්‍රික්කයේ පසුගිය මහා මැතිවරණ දෙකේදීම කොළඹ දිස්ත්‍රික්කයේ වැඩිම මනාප ඡන්ද ප්‍රමාණයක් ලබා ගත්ත ඔහු විමල් වීරවංශ. අපි විමල් වීරවංශ මහතා සහ අප අතර මේ සාකච්ඡාව පැයක කාලයක් දිගහැරෙනවා. අපි බලාපොරොත්තු වෙනවා පවතින තත්ත්වයන් පිළිබඳව සෑම දෙයක්ම ඔබ වෙනුවෙන් අහන්න. ආයිබෝන් අමාත්‍යතුමනි. ආයිබෝන් ජාතික නිදහස් පෙරමුණ ඔබ හදාගෙන 2008 මේ නව දේශපාලන ගමනක් ආරම්භ කරන්නේ ඇයි? අද වන විට ආපසු හැරලා බලද්දී ඔබේ පාර්ලිමේන්තු ජීවිතයට අවුරුදු 20ක් ඔබ මොකද ආපසු හැරලා බලද්දී? ජනතා විමුක්ති පෙරමුණ ඇතුලේ අද සිදු වී තිබෙන විකෘතිය වෙන්න පටන් ගත්තේ මම මේ පක්ෂය තුල ඉන්න අවසාන භාගයේ. ඇත්තටම මේ විකෘතිය කර ගැනීමට අපි බාධාවක් වුණා. ඒ බාධාවක් නිසා ජනතා විමුක්ති පෙරමුණ අභ්‍යන්තරයේ ලොකු කුමන්ත්‍රණයක් දියත් වුණා. මම සහ මම වගේ හිතන අය පසු කාලීනව සෝමන් සමරසිංහ සහෝදරයටත් අත් උනේ ඒ ඉරණම ඒ කියන්නේ ජාතිකත්වයට බර කොටස කරදරයක් වුණා. ඉතින් ඒ අනුව ඒ එතන අභ්‍යන්තරයේ විශේෂව 2005 ජනාධිපතිවරණය සම්බන්ධයෙන් අපි ගත්තු තීරණයට මම කරපු බලපෑම මතවාදීව කරපු බලපෑම ඒ තීරණය ගැන සතුටටපත් නොවිච්ච පිරිසක් හිටියා. ඒ වගේ හේතු කාරණා මත එල්ල වෙච්ච අභ්‍යන්තර ප්‍රහාරයක ප්‍රතිඵලයක් හැටියට තමයි මම 2008 අප්‍රේල් මාසේ 8 වෙනිදා ජනතා විමුක්ති පෙරමුණෙන් නිල වශයෙන් ඉවත් වෙන්නේ. ඒ දවයින් පස්සේ මම ජාතික නිදහස් පෙරමුණ බිහි කරලා මට මතකයි මැයි 1 වෙනිදා අපි බිහි කළේ. බිහි කරලා ජාතික නිදහස් පෙරමුණ හැටියට වෙනම පක්ෂයක් වශයෙන් උත් ඒ වගේම ජාතිකවාදීව හිතන දේශපාලන කඳවුරේ නියෝජනයකුත් ඇතුව මේ දක්වා මම දේශපාලනය කරනවා. ඇමතුමා ඔබතුමාගේ දැන් මේ දේශපාලනය ගැන කතා කරනකොට අපේ න්‍යායාත්මක තලය ප්‍රායෝගික තලය ලංකාව ගලප ගන්න පුළුවන්. හොඳට පතපොත කියවපු ඇති වෙන්න දේශපාලනයේ බැට කාපු පත්‍යයන් වෙච්ච පන්රේ ලැබපු කෙනෙක්. ඔබ මොකක්ද ඔබේ දේශපාලන දෘෂ්ටිය අයිඩියොලොජි එක? මම කැමතියි මම ජාතිකවාදියෙක් හැටියට හඳුන ගන්නවට. ජාතිවාදියෙක් නෙවෙයි ජාතිකවාදියෙක්. ඒ කියන්නේ මගේ සරල කෙටියෙන් කිව්වොත් නූතන ලෝකයේ ප්‍රබලතම තර්ජනය තමයි ඕනම ජාතික රාජ්‍යයක් ලංකාවත් කියන්නේ ජාතික රාජ්‍යයක් හැටියට සැලකුවොත් ඒ ජාතික රාජ්‍ය ඓතිහාසිකව අපිට හොඳට නරකට දෙකටම බලපාලා තියෙනවා. මේ ජාතික රාජ්‍ය අපි කියමු අපි බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගෙන් නිදහස ලැබලා මේ එතන ඉඳන් පැවතිච්ච ජාතික රාජ්‍ය ඇතුලේ අපිට නිදහස් අධ්‍යාපනය ලැබිලා තිබෙනවා නිදහස් සෞඛ්‍ය සේවය ලැබිලා තියෙනවා හොඳට බලපාපු ඒවා තියෙනවා හානිකරව බලපාපු ඒවා තියෙනවා ඒ කියන්නේ 87 89 මර්ධනයකාරී තත්ත්වයන් ගත්තොත් ඒ රාජ්‍ය හානිකරව බලපාපු හැබැයි හොඳට හෝ නරකට දෙකටම බලපාලා තිබෙන මේ ජාතික රාජ්‍ය දියකර හැරීම එය අභ්‍යන්තරිකව බිඳවැට්ට වීම ඒ අසමත් කිරීම අසමත් රාජ්‍යයක් බවට පත් කිරීම තමයි ලෝක බලවතුන්ගේ උපාය මාර්ගික ඌමනාව. ඒ ලංකාවට අදාළව පමණක් නෙවෙයි ලෝකේ බොහෝ රාජ්‍යයන්ට අදාළව. දැන් බලන්න ලිබියාව කියලා රටක් තියෙනවා දැන් රාජ්‍යයක් නැහැ. ඉරාකය කියලා රටක් තිබ්බට දැන් රාජ්‍යයක් නැහැ. දැන් අපි අම්මා කෙනෙක් පුතෙක් ඉපදුනවම කියන්නේ රටක් රාජ්‍යයක් ලැබුණා වගේ කියලා. රටක් විතරක් මදි රාජ්‍යයක් තියෙනවා. එතකොට මේ ජාතික රාජ්‍ය බෙලහීන කිරීම අභ්‍යන්තරිකව දුර්වල කිරීම සහ අත්පත් කර ගැනීම. ඒක තමයි බලවතුන්ගේ න්‍යාය පත්‍රය. ඒ නිසා මම මගේ දේශපාලනයේ ප්‍රමුඛතාවය දීලා තියෙන්නේ ජාතික රාජ්‍ය බල ගැන්වීම සහය ආරක්ෂා කර ගැනීම එහි තිබෙන දුබලතා හැකිතාක් දුරට අවම කර ගැනීමෙන් මේ ජාතික රාජ්‍ය අපි ආරක්ෂා කොට ප්‍රවර්ධනය කිරීම.
ඊට සාපේක්ෂව තමයි මම දේශපාලනේ තීරණ ගන්න. ඊටගන්නේ කොයි පැත්තේද කොහොමද කියන එක පවා තීරණය වෙන්නේ ජාතික රාජ්‍ය බලගැන්වීමට පක්ෂ කවුද නැද්ද කවුද කියන කාරණයට සාපේක්ෂව. ඔබ මේ මොහොතේ හිටගන්නා කඳවුර පිළිබඳ මේ රටට අමුතුවෙන් කිව යුතු නැහැ. මහින්ද රාජපක්ෂ මහත්මයා, ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඇතුළු මේ ශ්‍රී ලංකා නිදහස් පොදු ජන පෙරමුණත් එක්ක ඔබතුමා හිටගන්න. ඔබතුමාට අනන්‍ය වෙනම දේශපාලන පක්ෂයක් තියෙනවා. මාහන්නේ හෙට දිනේ මේ අපි ආදරය කරන නැත්නම් මේ රටේ බහුතර ජනතාව තෝරාපත් කරගත් ජනාධිපතිවරයා මේ ඔබේ සංකල්පයත් එක්ක ගැටුනොත් ඔබ නොපැකිලිව ඔබේ මතවාදයත් එක්ක පෙනී සිටිනවද නැත්නම් නැවත උන් සමග කාල ගත කරනවද? මම විශ්වාස කරන්නේ නැහැ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කවර අවස්ථාවකදීවත් අපේ ජාතික රාජ්‍ය දුබල කරන ආකාරයේ තීන්දුවකට දැනුවත්ව ගමන් කරයි කියලා. එහෙම මම විශ්වාස කරන්නේ නැහැ. මොකද මම දන්නවා එතුමා හිතන විදිය එතුමා සමහරලාට අපිටත් වඩා ඉදිරියෙන් අපේ ජාතික රාජ්‍ය බලගැන්වීමේ පැත්තට කල්පනා කරන නායකයෙක්. ඒ නිසා මට එහෙම සැකයක් නැහැ. එහෙම සැකයක් නැති නිසා මම ওই ප්‍රශ්නේ ගැන හිතලා නැහැ. එහෙම හිතන්න ඕන වුණොත් ඒක ගැනත් මට දෙන්න පුළුවන් උත්තරේ සැකයක් නැහැ. ජාතික රාජ්‍ය දුබල කිරීම දිශාවට එහෙම නැත්නම් ඒක අසමත් කිරීමේ දිශාවට මම ඉන්න කඳවුර ගමන් කරනවා නම් ඒ කඳවුරේ මම නැහැ. මම ඒකට සම්මාදම් වෙන්නේ නැහැ. මට හොඳටම විශ්වාසයි මේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් එක වෙන්නේ නැහැ කියලා. එහෙම වැරද්දක් වෙන්නේ නැහැ කියලා. හැබැයි එහෙම වුණොත් එතන මම නැහැ. නමුත් අමාත්‍යතුමනි අපට ඇඟිලි පහම ඕනේ මේ යම් දෙයක් ශක්තිමත්ව අල්ල ගන්න. මහපට ඇඟිල්ල ප්‍රධානයි. අත් දෙකම ඕනේ අත්පුඩි ගන්න. මාහන්නේ විමල් ඇමතුමාට තනිව හුදකලා දේශපාලන ගමනක් ගිහිල්ලා ඔය ජාතික රාජ්‍ය සංකල්පය මේ මහ පොළොව තුල ස්ථාපිත කරන්න අමාරුයි. ඒ සඳහා යම් බලවේගයක් යම් සමාජ බලපෑම් කණ්ඩායම් එකමුතුවක් ඔබට අවශ්‍යයි. ඔබ හැමදාම ජනතා විමුක්ති පෙරමුණ ව්‍යාපාරයෙන් එළියට ඇවිල්ලා හිටගත්තේ එවැනි බලවේග ව්‍යාපාරات එක්ක. නැත්නම් ඔබ කියන්නේ කවදාවත් මගේ අර මුස්ලිම් දේශපාලන පක්ෂ දෙමළ දේශපාලන පක්ෂ මකට ඡන්දපදන මෙච්චරක් තියෙනවා සමහර ආසන මෙච්චරක් ඕනේ කියලා. මම අහන්නේ මේ MCC ගිවිසුම තාම තීරණාත්මකයි මේ රටට. තවමත් ඔබතුමා තමයි ආණ්ඩුවේ අමාත්‍යවරයෙක් හැටියට එළියට බහැලා ඍජුව කිව්වේ නෑ. අපි මේක අත්සන් කරන්නේ නෑ කියලා. හැබැයි දැන් ඉන්න අනෙක් අමාත්‍යවරු මේකට උත්තරයක් දෙන්නේ 50-50. බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මහින්ද රාජපක්ෂ ජනාධිපති අග්‍රාමාත්‍යවරයා හැමෝම කියනවා මේකේ යම් යම් සාධනීය තැන් තියෙනවා යම් යම් සලකා බැල යුතු තැන් තියෙනවා එකපාරට මේව ජාත්‍යන්තර ගිවිසුම් මෙහෙම වෙනස් කරන්න බෑ කියලා. මම අහන්නේ ඒකයි. ඔබතුමා MCC ගිවිසුම පිළිබඳව කියවලා තියෙනවද? දන්නවද? ඇයි ඔබතුමා මෙහෙම විරුද්ධ වෙන්නේ මේ රටට ජනතාවට තේරුම් කරලා දෙන්නේ? MCC ගිවිසුම ගැන මුලින්ම පාර්ලිමේන්තුව ඇතුලේ ප්‍රශ්න කළේ මම. අරලියගහ මන්දිරය ඇතුලේ නිල කාර්යාලය පවත්වාගෙන යනවද කියලා මම එදා ප්‍රශ්න කරාම සාගල රත්නායක අමාත්‍යවරයා පැහැදිලිව කිව්වා එහෙම කාර්යාලයක් නැහැ කියලා. ඊට පස්සේ මම ලිපි ශීර්ෂය අරගෙන ඇවිල්ලා දෙවෙනි දවසේ ප්‍රශ්න කරා. ලිපි ශීර්ෂය තිබෙනවා MCC කාර්යාලය අරලියගහ මන්දිරේ ලිපිනිය. එදා කවුරුත් ඒකට උත්තර දුන්නේ නැහැ. මේ රටට MCC ගිවිසුමේ තියෙන අනර්ථය මුල්වරට පැහැදිලි කළේ මම. මම මුලදී ඒ ගත්තු ස්ථාවරෙම තමයි අදත් ඉන්නේ. මම සතුටු වෙනවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කමිටුවක් දැම්මා MCC යෝජනාවලිය ගැන අධ්‍යයනය කරලා ඔවුන්ගේ වාර්තාවක් දෙන්න. මහාචාර්ය ලලිත ගුණරුවන් ඇතුළු කණ්ඩායමක්. ඉතින් ඒගොල්ලෝගේ ඒ දුන්න වාර්තාවක්. ඒ වාර්තාවේ තියෙන්නේ ඇත්තට මේකේ තියෙන භයානක පැති සියල්ල පෙන්නලා ඒ භයානක කරුණු සමග නම් මේකට යා යුතු නෑ කියන එක. ඒ භයානක කරුණු අයින් වෙනවා නම් සලකා බැලීමේ ගැටලුවක් නෑ කියලා. ඉතින් ඇත්තටම මේ භයානක කරුණු ටික අයින් වෙනවා නම් MCC කිවිසුම ඇමරිකාවටත් වැඩක් නෑ. ඒගොල්ලොන්ටත් ඒක ප්‍රයෝජනයක් නෑ. එතකොට දැන් ඊට පස්සේ කැබිනට් මණ්ඩලයට මේක දීලා අපේ තනි නිරීක්ෂණ දෙන්න කියලා කිව්වා. දැන් මම මගේ නිරීක්ෂණේ ගිය අඟහරුවාද බාර දුන්නා. ඔව් බාර දුන්නා. ඔව්. මේ බදාදා කැබිනට් මණ්ඩලයට ඒක මේ එනවා. ඔව්. එතකොට අනිත් ඇමතිවරුත් මම හිතන්නේ මේ බදාද වෙනකොට අපිට කැබිනට් මණ්ඩලයට ඒගොල්ලෝගේ නිරීක්ෂණ එවනවා. එතකොට ඒ නිරීක්ෂණත් සලකා බලලා කැබිනට් මණ්ඩලයේ විදියට අපි අවසාන තීන්දුවකට එනවා. හැබැයි මම හොඳටම දන්නවා අපිට දීලා තියෙන වාර්තාව ගුරුරුවන් මහත්මයා ඇතුළු කණ්ඩායම දීලා තියෙන වාර්තාව හොඳින් අධ්‍යයනය කරන ඕනම කෙනෙකුට කිසිසේත්ම MCC කිවිසුමට පක්ෂපාතී වෙන්න බෑ. එහෙම වෙනවා නම් ඒක මොකක් හරි මේ වෙන ප්‍රශ්නයක් හේතුවක් මත වෙන්නේ. මට විශ්වාසයි අපේ ආණ්ඩුව කවදාකවත් MCC කිවිසුම බලගැන්වීමට සම්මාදම් වෙන්නේ නැහැ කියලා. හැබැයි අමාත්‍යතුමනි 2006 2007 මහින්ද රාජපක්ෂ පාලන කාලයේදී මේ MCC කිවිසුම සම්බන්ධ
කිසියම් ලියවිල්ලකට අත්සන් තබා තිබෙනවාය. ඒ අනුව එදාට වඩා අද රාජ්‍යයන් අතර මෙහෙම හුදකලාව අපි වගේ පුංචි රටවල් වලට ඉන්න බෑ. ඊශ්‍රායලය වගේ රටක් නෙවෙයි අපි. එතකොට අපි මේ ලෝකෙත් එක්ක යනකොට අද රුසියාව ඇතුළු වෙනම වාමාංශික කොමියුනිස්ට් සමාජවාදී කඳවුරක් නැතිය. ඒ නිසා ඇමරිකාව ඇතුළු ප්‍රබල යුරෝපීය රටවල් එක්ක තමයි මේ ගමන යන්න ඕනේ. එතකොට මෙහෙම රාජ්‍යයන් තරහ කරගෙන ගියොත් අපි ලෝකයේ ඉස්සර උදකලා වෙනවා. මේ තමයි මේ සම්බන්ධයෙන් මත දරන්න එක පැත්තකින් කියන කතාව. ඔබට එහෙම බයක් දැනෙන්නේ නැද්ද? ඒ කතාවට එකඟ වෙනවා නම් ඉතින් අපි එහෙමනම් ලෝකයේ බලවතුන් අපට වසපවන්න හැදුවත් අපි කැමැත්තෙන් බොන්න ඕන. ඔය කතාව අනුව හිතුවොත් මම හිතන්නේ අපි ස්වෛරී රාජ්‍යයක් නම් ස්වෛරී රාජ්‍යයක් හැටියට අපි තීරණ ගන්නවා කියලා හිතනවා නම් මොන බලවතා වුණත් අපිට කරන්න ඉන්නේ හානියක් නම් ඒ හානියෙන් අපි ගැලවෙන්න ඕන. බලවතෙක් කියලා ලෝකේ රටවල් එක්ක මිත්‍රව සිටිය යුතුයි කියලා වසපානය කරන්න අපි උනන්දු විය යුතු නැහැ. ඇමරිකා එක්සත් ජනපදයේ සතුරු රාජ්‍යයක් හැටියට සැලකිය යුතුයි කියන එක නෙවෙයි මම මේ කියන්නේ. ඇමරිකා එක්සත් ජනපදයේ වෙන්න පුළුවන් වෙනත් බලවත් රාජ්‍යයක් වෙන්න පුළුවන්. අපිට ඉදිරිපත් කරන දැන් ඒක ආධාරයක් කියලානේ කියන්නේ. $480ක. ඉතින් ආධාරයක් නම් අපි කියනවා නම් මෙන්න මේව කරන්න බෑ කියලා. ඉතින් ආධාරය දෙන්න බැරි කමක් නැහැනේ. සත්භාවයෙන් දෙන ආධාරයක් නම් සාමාන්‍යයෙන් ආධාරය දෙන්නේ කොන්දේසි නැතුවනේ. ඔව්. ණය තමයි දෙන්නේ කොන්දේසි ඇතුව. ඉතින් මේ ආධාරයට අපි කියනවා නම් මේ වහානි ඒව නැතුව මේ කැමති නම් දෙන්න කියලා. ඒකට ආධාරයක් නම් දෙන්න හැකියි. නමුත් ආධාරයක් කියන වචනේ පිටිපස්සේ තියෙනවා වෙන කතාවක්. ඉතින් මේ කතාවට අපි ගොදුරු විය යුතු නැහැ. මොකද MCC ගිවිසුම අත්සන් කරලා තියෙන රටවල් තියෙනවා දැනට තව. ඒවට වෙච්ච හානිය තියෙනවා. රටවල් 30කට වැඩි සංඛ්‍යාවක්. රටවල් 30කට වැඩි සංඛ්‍යාවක්. දැන් සමහර රටවල් එකෙන් අයින් වෙලා. දැන් නේපාලය වගේ රටවල් පවා අතර මැදදී අයින් වෙලා. ඔව්. නේපාලෙත් උක ක්‍රියාත්මක වෙනවා. ඔව්. ඇත්තටම නේපාල් වැසියෝ කනගාටුවටපත් වෙනවා. මොකද එතන විපක්ෂයත් එක්තරා දුරකට හවුල් වෙලා තියෙනවා. ඒ ගිවිසුම හොඳයි කියන මතයට ඇවිල්ලා තියෙනවා. මේ කොහොම නමුත් මගේ සරල අදහස මෙච්චරයි. ඇමරිකා එක්සත් ජනපදයේ හරි කාට හරි ඕන නම් මේ ලංකාවට උදව් කරන්න ඒකට කිසි බාධාවක් නැහැ. උදව් කරන්න. හැබැයි උදව් කිරීමේ මුවාවෙන් අපේ ඉඩම් පිළිබඳ දත්ත ටික ඒගොල්ලෝගේ අතට ගන්නයි වෙනම බලව්‍යුහයක්. ඒ කියන්නේ ආණ්ඩු මාරු වුණාට චේන්ජ් වෙන්නේ නැති වෙනම ආයතනික බලයක්. ඒ කියන්නේ මේ ඒක ගත්තම නිකන් පුංචි ආණ්ඩුවක්. يعني කවුරුපත් වුණත් ඔවුන්ගේ ඇජෙන්ඩා එක ක්‍රියාත්මක වෙන්නේ. ඒක ඒකාකාරීව දිගේලි කරන්න. එහෙම වෙනම ව්‍යුහයක් හදන්නයි මේ රටේ භූමිය පිළිබඳ තීරණ ගන්න දෙන්නයි බෑ. මේ භූමිය සියවස් ගණනාවක් තිස්සේ අපේ මුතුන් මිත්තු රැක්ක භූමියක්. මේ පොළොවට පොහොර වෙලා තියෙන අපේ මිනිසුන්ගේ ජීවිත මේ සිරුර. එතකොට මේ භූමියක බැඳිච්ච ඓතිහාසික කතන්දරයක් තියෙනවා. ඒක නිකන් කතාවක් නෙවෙයි. ඒ ඓතිහාසික කතන්දරයක් තියෙන රටක් නිසා මට නම් මගේ දේශපාලන ඇතුලේ කවදාකවත් මගේ රාජ්‍යයට මගේ භූමියට අගතියක් වෙන කිසිම ගිවිසුමකට එකඟ වෙන්න බෑ. ඒ ගිවිසුම යෝජනා කරන්නේ ලෝකේ ප්‍රබල බලවතෙක් වුණත් දුබල රාජ්‍යයක් වුණත් ඒක එසේ විය යුතුයි. හේතුව අපි බාරකාරයෝ. රාජ්‍ය පාලකයෝ කියන්නේ බාරකාරයෝ. බාරකාරයන්ට බෑ අනාගතයට පවා බිලි දෙන්න. බාරකාරයෝ අපි මේක දීලා යනවා තව කාට හරි කොයි වෙලෙක හරි. ඒකට අනාගතය සම්බන්ධව බිලිදීමක් කරන්න මේ తాවකාලික බාරකරුවට බෑ. පොස්පේඩ් නිධිය සම්බන්ධ නඩු තීන්දුවෙත් ඒක හොඳට කියුණා. මේ මිහිඳු හාමුදුරුවෝ ධර්මයේ දේශනා කරන්න වැඩිය පළවෙනි අවස්ථාවේදීම දෙන පළවෙනි පාඩම මේක. මහරජා නුඹ මෙහි අයිතිකරුවා නෙමෙයි බාරකරුවා කියන එක. ඉතින් බාරකරුවට පුළුවන් මේ තව සියවස් ගණනාවක් අනාගතය බිලි දෙන්න. කිසියම් වෙනත් රාජ්‍යයකට. බෑ. ඒක නොකළ යුතුයි. අනික ඔබ තේරුම් ගන්න ඇමරිකා එක්සත් ජනපදය MCC ගිවිසුම අත්සන් කරලා අර වෙනම කොරිඩෝ එකක් ඒගොල්ලෝ යෝජනා කරලා තියෙනවා ඉකොනොමික් කොරිඩෝ එකක්. ඒක ඇතුලේ ඇත්තටම තියෙන්නේ ඇමරිකන් ලෝ එක ක්‍රියාත්මක වෙන්නේ. ආර්ථික බිම් තීරුව. ආර්ථික බිම් තීරුව. ඒක ඇතුලේ ක්‍රියාත්මක වෙන්නේ ලංකාවේ නීතිය නෙවෙයි. ඒ නිසා තමයි ඇමරිකන් බාර් ඇසෝසියේෂන් එක ලංකාවේ බාර් ඇසෝසියේෂන් එකට ලියුමක් ඉල්ලන්නේ ඒගොල්ලෝගේ කාර්යාලයෙන් මෙහි හරින ඉඩ හදාගන්න බැලුවේ. ඒ කියන්නේ ඇමරිකන් ලෝ එක ක්‍රියාත්මක වෙන කොරිඩෝ එකක් හැදුනම එතකොට ඇමරිකන් නීතිඥ සංගමයක් ඕන වෙනවා මේක ඇතුළට. ඒගොල්ලෝගේ ඉෂුස් විසඳ ගන්න. අපි හිතමු ඒගොල්ලෝ ඇරෙස්ට් කරලා මෙහි උසාවියකට දැම්මොත් ඒ අය වෙනුවෙන් පෙනී ඉන්න ඒගොල්ලෝගේ නීතිඥයෝ ඕන වෙනවා. එතකොට හිතන්න රටක් මැද්දෙන් යනවා කොරිඩෝ එකක්. කොරිඩෝ එක ඇතුලේ තියෙන ඇමරිකන් නීතිය ඇමරිකාව ඇතුලේ කළු ජාතිකයාගේ බෙල්ලට අර දනපොල් කට්ට තියලා අරම මරන්න පුළුවන් නම් ওই මහා මිනිස් අයිතිවාසිකම් තියෙනවා කියන ඇමරිකාව ඇතුලේ මේක ඇතුලට මේ අනික MCC විතරක් නෙවෙයිනේ ඇක්සා
ඒ එකක්. සෝෆා ඒ තව එකක්. MCC තව එකක්. මේ තුනම එකතු කරලා බලන්න. මොකද්ද වෙන්නේ අන්තිම අවසාන පින්තූරේ? ගුණරුවන් වාර්තාවේ තුනම අධ්‍යයනයක ඇත්තටම ගුණරුවන් වාර්තාවේ එක්තරා කොටසක තියෙනවා මේක ඇක්සා සහ සෝෆා ගිවිසුම් සමගත් ඒවා සමගත් සංයුක්තව සලකා බැලීම වැදගත් කියලා. ඒක පිළි අරන් තියෙනවා. මොකද ඇක්සා එකෙන් ගන්නේ හදිසි තත්වයකදී හමුදාව ලංකාවට එන්න. ඔව්. සෝෆා එකෙන් ගන්නේ ඒ අයට රාජතාන්ත්‍රික පහසුකම් ලබා ගැනීම. ලොජිස්ටික්ස්. ඔව්. ඒ කියන්නේ අපේ නීතියට අවනත නැතුව වැඩ කරන්න තියෙන හයිය සෝෆා. MCC එකෙන් ගන්නේ කෙලිම භූමිය රාජ්‍ය ඔවුන්ට අභිමතාකාරයට හසුරුවල්වීමට තියෙන හැකියාව හදා ගන්නවා. ඒකට අර මේ ගිවිසුම් තුනක් එක ඉලක්කයක්. ගිවිසුම් තුනක් එක ඉලක්කයක්. මොකද ලංකාව උපාය මාර්ගිකව වැදගත් ඒගොල්ලොන්ට. අපේ පිහිටීම. අපි පිහිටීම ගත්තොත් ලෝකේ ජනගහනයෙන් 55ක් විතර පැය 6කින් ආවරණය කරන්න පුළුවන් මෙතන ඉඳන්. ලෝක ජනගහනයෙන් 55ක් විතර. පැය 6ක් ඇතුළත ආවරණය කරන්න පුළුවන්. ඒ වගේම අපි මේක බොහොම සුවිශේෂ පිහිටීමක පිහිටලා තින්නේ මධ්‍යම ආසියාව, මධ්‍යම අප්‍රිකාව, නැගෙනහිර ආසියාව මේ වගේ කලාප කිහිපයක්ම ආවරණය කරන්න පුළුවන් මෙතන ඉඳන්. ඉතින් මේ රටේ මේ පිහිටීමේ තියෙන වැදගත්කමයි තව අපි නොදන්නා තවක් ගොඩක් හේතු මතයි මේක ගිල ගන්න හැම බලවතෙක්ම කියලා හලනවා. ඉතින් ඒකට ඉඩ දිය යුතු නෑ. ඒ ඇමරිකාව වෙන්න පුළුවන්, චීනය වෙන්න පුළුවන්, වෙනත් කෙනෙක් වෙන්න පුළුවන්. ඔව් අමාත්‍යතුමනි කුමක්ද එතකොට අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය? එක් පැත්තකින් චීනය තා ශීඝ්‍ර ලෙස ශ්‍රී ලංකාවේ ව්‍යාපෘති ආරම්භ කරමින් ශ්‍රී ලංකාවට සහන දෙනවා, ණය දෙනවා, බැංකු ආධාර ලබා දෙනවා, හම්බන්තොට ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙනවා, පෝර්ට් සිටිය ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙනවා. ඒ අතරේ සිංගප්පූරුව, ජපානය, ඇමරිකානු ඒකාබද්ධ හවුල් ක්‍රියාකාරීත්වයක් ශ්‍රී ලංකාවට එන්න හදනවා. අපිට මේ රටේ අහිංසක පුරවැසියන්ට ඔබ කියන දේ තේරෙනවා. හැබැයි අපි ඩික්ලෙයාර් කළා, අපි පැහැදිලි කළා කියලා නෑ අර වියට්නාමයේ වගේ. මෙන්න අපේ ආර්ථික විදේශ පිළිවෙත. සිරිමාව මැතිනිය කිව්වා අපි මැද මාවතේ යනවා. මොකද්ද ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ පැහැදිලිව කියලා තියෙනවා. අපේ නොබැදි ප්‍රතිපත්තිය තමයි අපේ ප්‍රතිපත්තිය. ඒ වගේම ලෝකයේ සෑම රාජ්‍යයක් එක්ක මිත්‍රව කටයුතු කිරීම අපේ ප්‍රතිපත්තියයි කියලා. මූලික වශයෙන් ඒක තමයි අපේ ඒ පිළිබඳ දැක්ම. දැන් චීනය එක්ක වුණත් අපේ රටට අහිතකර ගිවිසුමකට යනවා නම් ඒකට අනිවාර්යෙන් විරුද්ධ විය යුතුයි. හැබැයි චීනය වෙන්න පුළුවන්, ඇමරිකා එක්සත් ජනපදයේ වෙන්න පුළුවන්, බ්‍රිතාන්‍ය වෙන්න පුළුවන්, ඉන්දියාව වෙන්න පුළුවන් යම් යම් ආර්ථිකමය ආයෝජන. එහෙම නැත්නම් අපි ගමු ඉන්දියාවෙන් අපි ණයක් ගන්නවා. ඒ ණය ගැනීමෙන් අපි අපේ ස්වෛරී භාවයේ බිලිදෙන කොන්දේසියකට යටත් වෙනවා නම් විතරයි ණය ගැනීමට අපි විරුද්ධ විය යුත්තේ. එහෙම නැතුව ඒක ණයක් හැටියට ගැනීමේ වරදක් නැහැ. චීනෙන් ගත්තත් ඇමරිකාවෙන් ගත්තත් ඒ විදියට ගැනීමේ වරදක් නැහැ. වරද තියෙන්නේ ණයත් එක්ක එන කොන්දේසි අපිට හිත කර නැත්තම් විතරයි. ඊළඟට ඒවැ ආයෝජකයන් මේ රට ඇතුලේ ආයෝජනය කිරීමෙත් ඒක මම වරදක් දකින්නේ නැහැ. අපේ රටේ ආර්ථිකයේ යම්කිසි උපාය මාර්ගිකව වැදගත් වන ශේෂ්ත්‍ර ටික අපි හරියට හඳුනගෙන ඒ ටික විතරක් ආරක්ෂා කරගෙන ඉතුරු අංශ එපාර්ට්මන්ට් බිල්ඩින් හදන්න චීන ආයෝජකයෙක් ඇවිල්ලා මෙහි ආයෝජනය කරාට ඒක ගැටලුවක් නැහැ. මම අහන්නේ අමතුමනේ එවැනි තෝරා බේරා ගැනීමක් මේ ආණ්ඩුවේ තියෙනවද කියලා. මේ ව්‍යාපෘතිවලදී අපි හිටගන්නේ මේ වගේ තැන්වලදී, අපි මෙවැනි අවස්ථාවලදී හිටගන්නේ මේ වගේ තැන්. දැන් ඔබතුමා කරන පැහැදිලි කිරීම පැහැදිලි. හැබැයි එහෙම ලයින් එකක් පැහැදිලි කිරීමක් තිබුණොත් නේද හොඳ රටකට. ඇත්ත කතාව කෘෂිකර්මාන්තය අපේ අංක 1. කෘෂිකර්මාන්තය කිව්වම වීගු විදන විතරක් නෙවෙයි. අපනේන භෝග වගාවත් මේකට අයිති. ඔව්. ඊළඟට කර්මාන්ත. අපි ගත්තොත් කර්මාන්ත කිව්වම දැන් කෘෂිකර්මාන්තයේ ආශ්‍රිත කර්මාන්ත තියෙනවා. ඒ වගේම තවත් අපේ ඉඩම් සම්බන්ධ කාරණා. මේ වගේ සංවේදී කාරණා කිහිපයක් තියෙනවා. ඒ කිහිපය සම්බන්ධයෙන් අපි ඉන්න ඕනේ ටිකක් ඍජු දැඩි ප්‍රතිපත්තියක. අපි දැන් අපේ කෘෂිකර්මාන්තය ගත්තොත් අපි ඒක විහිින්ම අපේ පොළව නිස්සරු කරගත්තු ගමනක් ඇවිල්ලා තියෙනවා. ඔබ කියන්නේ ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රතිපත්තිය. ඔබ කියන්නේ අපේ වරාය හා වෙළඳ පොළවල් පිළිබඳව. ජාතික ආරක්ෂාව අංක 1. ජාතික ආරක්ෂාව අංක 1. ඔබ සඳහන් කරේ නෑ ඒක මම මතක් කරේ. ඔව්. ජාතික ආරක්ෂාව අංක 1. ඊට යටින් තමයි කෘෂිකර්මාන්තය ඔය අනිත් විෂයන් එන්නේ. ඔව්. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් එතුමා මේ මැතිවරණයෙන් පසුව ප්‍රධාන අංශ 10ක් ඉලක්ක කොට ගත්තා වූ සුවිශේෂ මෙහෙයුමක්. ඒ කියන්නේ කෙටි කාලීන ඉලක්ක සහිත, මධ්‍ය කාලීන ඉලක්ක සහිත මෙහෙයුමක් මේ අංශ 10කට ફોකස් කරලා යොමු කරලා පටන් ගන්න නියමිතව තිබෙනවා. ඒක මම හිතන්නේ ඡන්දෙන් පස්සේපත් වෙන අලුත් කැබිනට් මණ්ඩලයේ ප්‍රධාන ඉලක්කයක් බවට පත් වෙනවා.
එතකොට මම හිතන්නේ ඔබට ඔය තියෙන අවිනිශ්චිතභාවය කියන්නේ මොනවද මේ අපි හඳුනගෙන තියෙන වඩාත්ම වැදගත් අංශ කියන එක ගැන ප්‍රශ්නේ निराකරණය වෙයි. හොඳයි අප පළමු විරාමය ලබා ගන්නවා. දැන් අපි පැහැදිලි කරගත්තේ එමතුමා පටන් ගත්ත විමල් වීරවංශ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා නැත්නම් දැන් වර්තමාන අමාත්‍යවරේ. දැන් ඉස්සරහට යන්න අපිට පුළුවන් මේ විරාමයෙන් පස්සේ ඔබට තියෙන ප්‍රශ්න අපි අහන්න කැමතියි. මේ රට සමාජ දේශපාලන ආර්ථික සමාජ ප්‍රතිසංස්කරණ ඔස්සේ ඉදිරියට ගිහිල්ලා අපේ තියෙන වහල් බව දුගී බව නැති බැරිකම ඉහළ යන්න ඕනේ. ඒවා කියන්නේ ඒවා නැති වෙන්න ඕනේ. අනිකුත් කටයුතු ඉහළ යන්න ඕනේ. නැත්තම් අපි රටක් හැටියට ආරක්ෂා කළා මොකටද අපිට කන්න බොන්න නැති පාරක් තොටක් නැති සෞඛ්‍ය පහසුකම් නැති අධ්‍යාපනයක් නැති තැලෙන කෑ හැමදාම තැලෙන ජීවිතයක් මොකටද? අපි විරාමයක් ගන්නවා. නැවත බහමු. හොඳයි අපේ සංවාදයේ දෙවන භාගය විමල් වීරවංශ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා සමග එමතුමනි මෙවර මහා මැතිවරණය කෙතරම් මේ රටේ ජනතාවට වැදගත්ද ඔබ හිතන විදියට? මම ඔබ මේ ඔය විරාමයේ ගන්න කලින් කියපු දේත් එක්කම සම්බන්ධ කරලා ඔය ප්‍රශ්නෙට උත්තර දෙන්න කැමතියි. හොඳයි. ඔබ කිව්වේ අපිට කියලා පාරක් නැත්තම් රෝහලක් නැත්තම් ඒ කියන්නේ එහෙම බැලුවම ලංකාව කියන්නේ අන්ත මේ අප්‍රිකාවේවත් නැති જાතිය අසරණ රටක්. ඒක වැරදි මතයක්. අද ලෝකෙ මව්කිරි වැඩියෙන්ම දෙන අම්මලා ඉන්න රට මේ රට. ඇමරිකාවේ අම්මා කෙනෙක් මව්කිරි දෙන්නේ සතියයි. අපි කොරෝනා වලින් අඩුම මරණ අනුපාතයේ තියෙන එක ප්‍රධාන හේතුව මම හිතන විදිහට අවුරුදු 3-4ක් මව්කිරි බීපු මිනිහෙකුට ඒ ප්‍රතිශක්තිය තියෙනවා වෛරසයට ඔරොත්තු දෙන්න. නේවි එකේ පොකුර එක්කෙනෙක් මැරුණේ නැහැ. ලංකාව ඇතුලේ කොරෝනා හැදිච්ච කිසි කෙනෙක් මැරුන්නේ නැහැ. මැරිච්ච 11න් එක්කෙනෙක්ගේ මරණය ගැන ප්‍රශ්නයක් තියෙනවා. ඊටු 10ම වෙන රටකදී හැදිච්ච අය. ඇත්ත කතාව අපේ ඔරොත්තු දීමේ ශක්තිය හොඳයි. ඒ අර gedara budun අම්මා හින්දා. අපි දැන් ඒවා වටිනාකම් නෙවෙයි. අර සතියක් තමන්ගේ ඇඟ ස්ලිම් ගතියට තියාගන්න සතියක් කිරි දීලා ෂේප් එකේ ඉන්න අම්මලාගේ දරුවෝ අද කොරෝනා වලින් පොලිමේ මැරෙනවා. ඒ මරණ අනුපාතය අපිට ඇවිල්ලා නැහැ. ඊළඟට අපි අඩුපාඩු තියෙන පුළුවන් නිදහස් සෞඛ්‍ය සේවය. මේ නිදහස් සෞඛ්‍ය සේවය අපිට තියෙන රජ කාලේ ඉඳන්. ලෝකේ පැරණිම රෝහල මිහින්තලාවෙන් හොයාගත්තේ. ලෝකේ පැරණිම ශල්‍ය කර්මයකට භාජනය කරපු උපකරණ කට්ටලේ හොයාගත්තේ මිහින්තලා රෝහල් පරිශ්‍රයෙන්. ඒකේ තියෙනවා කතුර, යට ඇඳ කොටයි, උඩ ඇඳ දිගයි. ඒ කියන්නේ අදත් ශල්‍ය වෛද්‍යවරයා ශරීරයේ අභ්‍යන්තරයේ ඡේදනය කරන්න පාවිච්චි කරන කතුර. මීට සියවස් ගණනාවකට කලින් මිහින්තලා රෝහලේ අපේ ශල්‍ය වෛද්‍යවරයා හිඳලා තියෙනවා. බදුළු ටැම්ලිපි ටික හොයලා බැලුවම සමහර ටැම්ලිපි වල තියෙනවා රෝහල පරිපාලනය කරන ආකාරය. උදාහරණයක් හිටියට රෝහලේ වැවෙන කෙහෙල් කන කපලා ගෙනියන්න බෑ මේ රෝහල් බලධාරීන්ට. ඒක රෝහලේ පාලක මණ්ඩලය රැස් වෙලා තමයි ඒක පරිභෝජනය කරන්න ඕනේ. ඒ වගේ ටැම්ලිපි තියෙනවා. ලෝකේ පුරාණම මේ රේගුබදු අය කරපු මුද්‍රාව සීල් එක. ඒක හම්බුනේත් මේ රටේ. චූටි මුද්‍රාවක්. ඉතින් ඒ නිසා අපේ තියෙන ලොකු වැරද්දක් මම මේ කියන්නේ අපි හරි මාර රටක් කියලා කියන එක නෙවෙයි. ඒ වුණාට අපි රටක අපි ගැන අපි නිකන් අර නිකන් හතේ හත වැදිච්ච જાතියක් කියන මනසට සමාජයක් වැටුනම ඒ සමාජයට අපි සතුටු වෙන්න ඕන. අපිට පුළුවන් වෙලා තියෙනවා කොරෝනා මේ ගානට පාලනය කරගන්න. නිදහස් සෞඛ්‍ය සේවයේ හින්දා, නිදහස් අපි ආරක්ෂක අංශින් හින්දා, බුද්ධි අංශින් හින්දා. ජනාධිපතිතුමා එක නිවැරදිව කළමනාකරණය කරන හින්දා. ඒ නිසා අපි අසමත් රාජ්‍යයක් නෙවෙයි. එමුතුමා දන්නවද ශ්‍රී ලංකාව පුරවැසිය කොච්චර ණයද දැන්? අපි හැම රුපියලකම 780ක් ණය ගෙවනවා. ඔබේ තර්කයට අනුව බැලුවොත් ලෝකේ වැඩිම ණය රට ඇමරිකා එක්සත් ජනපදය. හොඳයි. හැබැයි ඇමරිකාවේ හොඳට මිනිස්සුන්ට සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේදයක් තියෙනවා. රක්ෂණ ආවරණ තිබෙනවා. ඇමරිකාවේ රක්ෂණ ක්‍රමයක් නැත්තම් ස්පිරිතාලයක් නැහැ. ඇයි ලෝකේ ඇමරිකාවට යන සිහිනමවන්නේ? ඇයි ඔබේ ජනාධිපතිවරයා ඇමරිකානු පුරවැසිභාවය ගත්තේ? ඇයි ඔබේ ජාතික සංවිධායක ඇමරිකාවේ පුරවැසිභාවය ගත්තේ? ඇමරිකාවේ සෞඛ්‍ය හොඳ නම් ඕන් ඇමරිකාවට යන්නේ නැහැ. අපේ ජනාධිපතිතුමා ඔබේ දරුවා මගේ දරුවා ඇමරිකාවට යන හීනමවන්නේ ඇයි? ඒක තමයි මම මේ කියන්නේ හීනේ තියෙන වැරද්දක්. ඇමරිකා එක්සත් ජනපදයේ අද පොලිමේ මැරෙන්නේ රක්ෂණීය වැඩි හරියකට නැහැ. කළු ජාතිකයෝ තමයි කොරෝනා වලින් වැඩියෙන් මැරෙලා තියෙන්නේ. වෙනත් රටවල් වලින් ආවා. කොරෝනාට මේ රක්ෂණ ලාගු කරන්න එපා මාතෘතුමනි. මම කියන අවුරුදු 70ක දේශපාලනය. 70ක තමයි. කොරෝනා හැදිලා ඇමරිකාවේ වැඩිම මරණ වැළිලා තියෙන්නේ ඔය රක්ෂණේ නැති අය. ඒ කියන්නේ රස්සාවක් නැත්තම්
මිලියන 40කට රැකියා නැති වුණා මේ ටිකට. මිලියන 40ක් කියන්නේ ලංකාවේ ජනගහනය වගේ දෙගුණයක්. අපේ එහෙම තත්ත්වයක් ඇති වෙලා නැහැ. රැකියාව කිසි ප්‍රමාණයක් නැති වෙගෙන තියෙනවා. නමුත් එහෙම බලපෑමක් උනේ නැහැ. ඊළඟට කාන්තාවන් ඇමරිකාවේ 144ක් ගබ්සා කරගත්තා මේ කාලය ඇතුළත. ඇයි දරුවෙක් උපත ලැබලා නඩත්තු කරන්න බෑ. ජීවත් කරවන්න බෑ. ඒ තරම් පරිසරයක් අපි ඇමරිකාව පැත්තකින් තියමු. අපි යමු සිංගප්පූරුවට, අපි යමු ජපානයට, අපි යමු කොරියාවට, අපි යමු වියට්නාමයට. ඔබේ දියුණුවයි සම්මත ඕනෑම රටකට මා යන්න කැමතියි. ඔබේ ප්‍රශ්නය අනුව ওই දියුණුව කියන එක සලකා බලන්න ඕන විදියක් තියෙනවා. මගේ නම් දියුණුව පිළිබඳව මම දරන නිර්ණායකයි ওই ලෝකේ දැන් සම්මත නිර්ණායකය අතර වෙනසක් තියෙනවා. මගේ නම් දියුණුව කියන එක ගැන නිර්ණායකය වෙන්නේ බුදුන් වහන්සේ කියපු එක සන්තුෂ්ටිය පරම ධනය කියන පැත්ත. ඒක තමයි ඇත්ත කතාව. ඇමතිවරුන්ට නම් සන්තුෂ්ටිය තියෙනවා. රටේ පුරවැසියල සන්තුෂ්ටිය නැහැ. ඔබ හිතන්න එපා ඔබ බලන්න ග්‍රාමීය රෝහලකට ගිහිල්ලා බෙහෙත් ටිකක් තියනවාද කියලා. ඔබ නැමෙත ඔබ පොළොවේ පය ගහන ග්‍රාමීය මම හිතනවා. සෞඛ්‍ය සේවයේ අඩුපාඩු තියෙනවා. ඒක ඇත්ත. හැබැයි කොරෝනා හරි මොනවා හරි ලෙඩක් හැදුනොත් අපිට මිනිහට යන්න රෝහලා තියෙනවා. රෝහලේ හැම බෙහෙතම නැති බව ඇත්ත. ඒ අඩුපාඩු අපි හදන්න ඕන බව ඇත්ත. හැබැයි වෙන රටවල් තියෙනවා එහෙම අතේ සතේ නැති මිනිහට යන්න රෝහලක් නැහැ. අවුරුදු 70ක් තිස්සේ අපේ දරුවෙක් ඉස්කෝලේ දාන්න ඇමතුමා ළඟට කී පාරක් මම එන්න ඕනද? දරුවෙක් ළඟම ඉස්කෝලේ ළඟ තියෙන පහසුකම් ටික එන්නේ ඉස්කෝල පාසල් 300ක් කොළඹ දිස්ත්‍රික්කයේ බස් ස්ටෑන්ඩ් පළාතේ වැහෙනවා. ඉංග්‍රීසි ගුරුවරු නැහැ. හැබැයි ඔබේ දරුවා යනවා ජාත්‍යන්තර පාසලට. මගේ දරුවා නෑ මම කියන්නේ ඔබේ දරුවා කියන්නේ මේ ඇමතිවරුන්ගේ නැත්නම් බලය දරන්නන්ගේ. ඔය සමාජ මේ අසාධාරණ විරුද්ධවනේ ඔබතුමාලා JVP එකේ ආරම්භක සමාජිකයෝ වෙලා පටන් ගත්තේ මේ දෙවන JVP සංවිධානයක් කරේ. ඔබලා රටට කිව්වනේ මේක. අපි අහන් හිටියනේ ආසාවෙන් විමර්ශනය ඔබතුමාගේ ඒ දේශන. මම කියන්නේ නෑ ලංකාවේ කිසිම අඩුපාඩුවක් නෑ කියලා නෙවෙයි මේ කියන්නේ. හැබැයි ලංකාව කියන්නේ කිසිම වැඩකට නැති රටක් කියන මතය වැරදි. ඔබතුමා කියනවා මිහින්තලයේදී හොඳම කතුර තිබ්බේකේ අද අපි ගිනි පෙට්ටියක් හදන්න නැත්නම්ටපත් වෙලා මේ රට. ඉතින් ඒව නිපදවන යුගයකට තමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති ගෙනාවේ. කරුණාකරලා මට උත්තර දෙන්න. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පටන් ගන්න යන්නේ යුගය තමයි. මම වැහෙන්න ගිය වාලච්චේන කඩදාසි කම්මල වහලා අබලියකඩ වලට විකුණන්න ගිය වාලච්චේන කඩදාසි කම්මලට ඒ යන්ත්‍ර නැවත පණ ගන්නවලා මේ 31 වෙනිදාට පළවෙනි නිෂ්පාදනයේ ටොන් 30ක ප්‍රමාණයක් වෙළඳ පොළට දාන්නේ ඒ මේඩ් ඉන් ශ්‍රී ලංකා යුගයේ පටන් ගන්න තමයි. ඒකට අපි අගය කරනවා. ඒ මේඩ් ඉන් ශ්‍රී ලංකා යුගය. ඒක තමයි ඕනේ. ගිනි පෙට්ටිය අපි හදන්න ඕනේ. දැනට මේ කොරෝනා වලින් පස්සේ සමහර පිට රටින් ගෙන්වන්න දේවල් තහනම් කරලා තියෙනවා. නතර කරලා තියෙනවා. ඒවා දැන් නිපදවන්න මේ රටේ කර්මාන්තකරුවට හොඳ අවස්ථාවක් තියෙනවා. දැන් මම උදාහරණයක් කියන්නම්. අපේ ගම්මිරිස් ගොවියට දැන් අර ප්‍රතිඅපනයනේ නතර කරාට ගම්මිරිස් ගොවියට මිලක් ආවේ නැහැ. ඒකට හේතුව මොකද්ද? වෙනදා උනේ ඒ ප්‍රතිඅපනයනයත් එක්ක ඉන්දියාව 105ක සීමාවක් දැම්මා. ඔව්. එතකොට දැන් අපි දැන් වියට්නාමෙන් ගම්මිරිස් ගෙනල්ලා මෙහෙ කලවම් කරන එක නතර කළා. එතකොට දැන් අපේ ගම්මිරිස් ආයෙ අර නැවත හොඳ එක. ඒත් ඉන්දියාව අර බැරියර් එක අයින් කළේ නැහැ. ඒක හේතුව අපි දන්නේ නැහැ. හැබැයි ඉන්දියාව මොකද්ද කරන්නේ? අපේ ගම්මිරිස් අරන් ගිහිල්ලා ඒකට පොඩි අගය එකතු කිරීමක් කරලා සුදු ගම්මිරිස් බවට පත් කරලා යුරෝපා වෙළඳ පොළට යවනවා. ඉතින් ඔය සුළු අගය එකතු කිරීම කරන්න දැන් අපේ පෞද්ගලික අංශේ කර්මාන්තකරුවන් සූදානමින් ඉන්නවා. තව මාස 3කින් මේ රටේ ඒ අගය එකතු කිරීම වෙනවා. එතකොට ඉන්දියාව ගන්න ඕනේ නැහැ මේ රටේ ගම්මිරිස් ගොවියගේ නිෂ්පාදනය. ඒ කර්මාන්තකරුවට ටොන් 10ක් 15ක් වුණත් ගන්න පුළුවන්. අරගෙන අර වැලියු ඇඩඩ් කරන එක සුදු ගම්මිරිස් බවට පත් කරන එකත් කරන්න පුළුවන්. කරලා ලෝකයේ වෙළඳ පොළට යවන්නත් පුළුවන්. මම කියන්නේ ඔබ කියන එක හරි. ඒ කියන්නේ අපි මේ හැම අතින්ම අංග සම්පූර්ණ නැහැ. අපි හැබැයි අඩුපාඩු ටික හදාගන්න. අපිට මූලික අවශ්‍යතා ටික හදලා දෙන්න. බස් එකේ යන්න බෑ තලවතුගුණ ඉඳලා බොරැල්ලට. අමාත්‍යතුමනි ඔබ පොඩ්ඩක් අන්තිමට බස් එකේ ගියේ කවදද? ඇත්ත කතාව මම නම් බස් එකේ ගිහිල්ලා තියෙනවා. නෑ මම ඔබ ගිහිල්ලා තියෙන කියලා මම දන්නවා. නමුත් ඔබ මෑත කාලේ යන්නේ නැතුව ඇති. බස් එකේ කෝච්චි යන්න. ඔබ දන්නවද කුරුණෑගල ස්ටේෂන් එක අවුරුදු 100 ගානකින් හදලා නෑ. හරි සහෝදරයා දැන් අධිවේගී මාර්ග කියන ඒවා හැදුනේත් නෑනේ. අධිවේගී මාර්ග මම හදපුවට ස්තුතියි. අපි අත් දෙකම ඔසවනවා. අධිවේගී මාර්ග කියන ඒවා මේ රටේ හැදුන්නේ නෑනේ. හැදුනේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ යුගයේනේ. ඇත්ත කතාව ඒකනේ. ඒකට අධිවේගී මාර්ග හදනකොට ඒක දිහා බලන් ඉන්න බැරුව කියපු කතා අපි ඇහුවනේ. ඒ කියපු මහත්තුරු දැන් වැඩි වශයෙන් ගමන් කරන්නේ මේ පාරේනේ. ඇත්ත කතාව ගත්තොත් මේ රටේ ප්‍රවාහන පහසුකම් මීට වඩා දියුණු වෙන්න ඕන. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ එක ප්‍රධාන ඉලක්කයක්. එක ප්‍රධාන ඉලක්කයක්. අපේ කාලේ තමයි ওই කොට්ටාව අර විශේෂ නැවතුම් පොළ හැදුවේ. තාම නමුත් එතන ඉඳන් එන්න ඕන විශේෂ බස් රථ ටික තාම නැහැ. ඒ අර කොට්ටාවේ හැදුවට කෙනෙකුට තමන්ගේ කාර් එක පාක් කරලා එතන ඉඳන් එන්න ඉතුරු විදි ක්‍රමේ තාම හැදිලා නැහැ. ඉතින් ඒක හදන්න ඕන. ඒකට එක්කෝ අර අපි මේ ගුවන්
මගින් එන පාර හැදෙන්න ඕන. එහෙම නැත්නම් හොඳ බස් සර්විස් එකක් ඒකත් එක්ක නගරයට සම්බන්ධ වෙන්න ඕන. ඒ එකතු කිරීම වෙන්න ඕන. එතකොට තමයි කෙනෙක් තමන්ගේ වාහනේ අතන පාක් කරලා ඉතුරු දුර නගරයට එන්නේ පොදු ප්‍රවාහන සේවය පාවිච්චි. ඔතන සමායන මම බාධා කරනවා. එමතුමනි මම පුළුල් චිත්‍රය ඔබත් එක්ක මේ විග්‍රහය කරන්නේ. ඉතා කුඩා ලඝු ප්‍රශ්න වලට මම ඔබ ගේන්න කැමති නැහැ. මේ පැය මට හරිම වටිනවා විමල් වීරවංශත් එක්ක කරන සාකච්ඡාව. මට ඕනේ ඊට වඩා පුළුල් උත්තරයක්. ඒකට හේතුව තමයි මහින්ද රාජපක්ෂ මහත්මයා එවැනි සංවර්ධන යෝධ සංවර්ධන මේ රටේ ස්ථාපිත කරා නම් එවෙලෙම නීති අනුකූල ලියවිල්ලක් තියෙන්න ඕන කවර ජනාධිපතිවරයෙක් නැවත පත් වුණත් මෛත්‍රීපාල සිරිසේන වේවා රනිල් වික්‍රමසිංහ වේවා කවුරුණත් මේ සංවර්ධන ව්‍යාපෘති අඛණ්ඩව යා යුතුයි මේ රටට. ඒ සමාජයේ ඒකමතකින් වෙච්ච දෙයක්. දැන් ඔබ දන්නවා ඉන්දියාවේ 1947 නිදහස ලැබුවෙන් පස්සේ ඔවුන් සංවර්ධන දශක කිහිපයක් පහු කරා. ඔවුන් ජාතික සංවර්ධන දශකයක් හදනවා අවුරුදු 5කට. ඔවුන් 13 වෙනි අදියරේ දැන් ඉන්නේ. ඒක වෙනස් කරන්න බෑ වජ්පායි ආවත් මෝදි ආවත්. ඇයි එවැනි ජාතික සංවර්ධන ව්‍යාපෘති සැලසුම් අපිට නැත්තේ? ඔබ දන්න පාටලි චම්පක අමාත්‍යවරයාගේ යුගයේදී උඩින් මොන්රේල් කියලා ව්‍යාපෘතියක් සම්මත කළා. ව්‍යාපෘති වාර්තා හදලා කෝටි ගාණක් වියදම් කළා. දැන් මේ ආණ්ඩුව කියනවා නෑ මොන්රේල් නෙමෙයි ඕනේ අපිට. අපි ඒක වෙන විදිහකට ප්‍රවාහන යන්ත්‍රයට ගේනවා. මෙන්න මේ අවුල පොඩ්ඩක් කියලා දෙන්නකෝ අමාත්‍යතුමනි. ඔය නෑ ඔය මොන්රේල් කියන එක ඇත්තටම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ විවිධ තමයි පළවෙනි වැඩ ටික පටන් ගන්න. මට මහින්දද සරත් මම කියන්නේ මේකයි. ඉතින් පහුගිය ආණ්ඩුවනේ අපේ ඒ ගෙන ගිය සමහර සංවර්ධන ව්‍යාපෘති අතරමඟ නතර කළානේ. ඒවා හරියට රාජපක්ෂලාගේ බූදල් කියලා හිතලානේ ඒව ගැන තීරණ ගත්තේ. දැන් අධිවේගී මාර්ග වුණත් ගිය අවුරුදු 4මාරේ කොච්චර පොඩ්ඩද හැදුනේ. එතකොට සංවර්ධන ව්‍යාපෘති දිහා ඒගොල්ලෝ බැලුවේ ඒව නැවත ආයෝජකයොත් එක්ක සාකච්ඡා කරලා ඒ හිටපු අධිවේගී මාර්ග ඇමතිලා තව ගාණක් කපා ගන්න පුළුවන්ද කියලා බල හිටියා මිසක් ඒක ඉක්මනට කරලා මධ්‍යම අධිවේගී මාර්ගය ඉවර කරන්න බැලුවේ නැහැ. අපේ රටේ තියෙන අවාසනාව තමයි දැන් සිංගප්පූරුව වගේ රටක් ගත්තොත් දියුණු වෙන්න ප්‍රධානම හේතුව දේශපාලන ස්ථාවර භාවය. ඒ කියන්නේ ඡන්දෙන් ඡන්දෙට වෙන මාරු වීම වෙන්නේ නැහැ. එහෙ විපක්ෂ නායකයෙක් ඉන්නවා. හැමදාම එයා විපක්ෂ නායක. එයාට ඇමති කෙනෙක්ගේ වරප්‍රසාද තියෙනවා. ඇත්තටම දැන් ට්‍රිපල් ඩී නේ කියන්නේ සිංගප්පූරුවේ රහස. ඩිසිප්ලින් පළවෙනි එක, විනය, ඩෙවලොප්මන්ට් දෙවෙනි එක, 3 ඩෙමොක්‍රසි. ලංකාවේ පළවෙනි එකක් ඩෙමොක්‍රසි, දෙවෙනි එකක් ඩෙමොක්‍රසි, තුන්වෙනි එකක් ඩෙමොක්‍රසි. එතකොට සිංගප්පූරුව ඔය විදිහට හැදෙන්නයි අපි පල්ලෙහාට වැටෙන්නයි ප්‍රධාන හේතුවක් අපි මේ විනය සහ සංවර්ධනය කියන දෙකට දීලා තියෙන තැන අඩුයි. දැන් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ඕනේ මෙන්න මේ ට්‍රිපල් ඩී ප්‍රතිපත්තියට මේ රට ගේන්න. ඒ වගේම ඔබ කියනවා වගේ ආණ්ඩුවෙන් ආණ්ඩුවකට සංවර්ධන යෝජනා එක විදිහට බලලා අතරමඟදී නතර කරනවා නම් හෝ ඒක දිහා දේශපාලන කෝණයෙන් බලනවා නම් ඒක ඉතා විශාල අවාසනාවක්. ඒක අපේ ආණ්ඩුවෙන් වෙන්නේ නැහැ. ගිය ආණ්ඩුව හොඳ ව්‍යාපෘතියක් පටන් ගන්න තියෙනවා නම් අපි ඒක නතර කරන්නේ නැහැ. ඒක අපේ ආණ්ඩුව ඉදිරියට ගෙනියනවා. ඒ ආණ්ඩුව වුණත් කවුරු වුණත් හරි දෙයක් කරලා තියෙනවා නම් අපි ඒක බාර ගන්න ලෑස්ති වෙන්න ඕන. ඒ මනස අපිට නැත්තම් අපි රට පාලනයට සුදුසු නැහැ. අපි නිකන් අපිට නෑ ඒක ගෞරවය වැටේ රනිල් වික්‍රමසිංහට කියලා හිතලා මේ යෝධ වැඩසටහනක් නතර කරන්න තරම් පටු විය යුතු නෑ. ගිය ආණ්ඩුව අවසනාවට එහෙම පටු මනසකින් බැලුවේ. දැන් ඒගොල්ලෝ ආවේ පෝට් සිටිය නවත්තනවා කියලා. හැබැයි අන්තිමට පෝට් සිටියට තව අක්කර ගානක් දීලා තමයි වෙච්ච පාඩුව ගියේ. ඔව්. එතකොට මොකද්ද හම්බන්තොට වරාය අපේ ආණ්ඩුව කාලේ රජයට තිබුණේ. වරාය අධිකාරියට. ගිය ආණ්ඩුව මේවට චීනේ විවේචනය කරලා ඇවිල්ලා අන්තිමට චීනෙටම විකුණා හම්බන්තොට වරාය. ඒකෙන් ගත්තු ණය ටිකෙන් වෙච්ච දෙයක් නෑ. දැන් තාමත් ඔබ බලන්න කොළඹ වරායේ අරමුදල් වලින් තමයි හම්බන්තොට වරාය හදන්න ගිය ණය වාරිකේ ගෙවන්නේ. අදත් ගෙවන්නේ ලංකාවේ කොළඹ වරාය. හැබැයි හම්බන්තොට වෙළඳ ගනුවේ ලැබිච්ච මුදල් ප්‍රමාණයට වෙච්ච දෙයක් නෑ කියලා කියන්නේ. ඒ ණය වලට වෙච්ච දේ නෑ. ඒකට මොකද්ද කරේ කියලා අපි දන්නේ නෑ. කිව්වේ නම් අර හම්බන්තොට වරාය හදන්න ගත්තු ණය ටික ගෙවන්නයි මේක විකුණලා සල්ලි ගන්න. පියවන්න. හැබැයි ණය වාරිකේ තාමත් කොළඹ වරායෙන් ගෙවනවා. කොළඹ වරායට ආදායම තියෙනවා ඒ ණය වාරිකේ පියවගෙන ලාභත් ලැබමින් යන්න. එහෙම තිබිච්ච තැනක් තමයි මේ විකුණන්නේ. ඉතින් චීනෙට අදාළව හිතුවොත් ඒක හරි වටින තැනක්. එවැනි ආණ්ඩු කාලෙන් කාලයට ඇවිල්ලා තමන්ට ඕන විදියට මේ රටේ පුරවැසියාගේ කටයුතු පාලනය කරනකොට තීරණ තීන්දුව ගන්නකොට ඡන්දදායකයා හරි අසාර්ථකයි. අවුරුදු 5කින් පස්සේ ඌට වරමක් එන්නේ. විමල් නැමතුමා පත් කළේ එවෙන් පස්සේ විමල් නැමතුමා අවුරුදු 5ක්ම මේ රටේ අමාත්‍යවරයෙක්. අපිට ආයෙමත් අයිතියක් නැහැ විමල් නැමතුමාට ගෙදර යවන්න. එහෙම නැත්නම් විවේචනය කරන්න. ඒක තමයි මාධ්‍යෙන් කරා මිසක් කිසිම පුරවැසියට නැවත සම්බන්ධ වෙන්න අවස්ථාවක් නැහැ. ඔබ ඊට වැදගත් ওই ප්‍රශ්නේ. අපේ රටේ මාධ්‍ය අහන්නේ මේ බලය බෙදීම ගැන. ඒ කියන්නේ මේ ප්‍රාන්ත ආණ්ඩු සංකල්ප ගැන.
මගේ නම් විශ්වාසය අපි බලය දෙන්න ඕනේ රටවැසියන්ට. ඔබ කිව්වා වගේම අපිට පරමාධිපත්‍ය බලය තියෙන රටවැසියා තේ නම් රටවැසියා හිතනවා නම් මේ අපි පත් කරපු කෙනා සුදුසු නෑ කියලා નિયમિત කාලයට කලින් එයාව නැවත යවන්න ඕන නම් යවන්න අයිතිය ලැබෙන විදිහට අපේ ව්‍යවස්ථාවල් වෙනස් වෙන්න ඕනේ. හැබැයි අපි ගිහිල්ලා තින්නේ එක්ක ඉන්දියාව හරි වෙන රටක් හරි කියන එකක් අහලා මේ පළාත් සභාව හරි මොනවා හරි ෆෙඩරල් ආකෘතියක් ගෙනලා පටවලා ඒකින් රටවැසියා ශක්තිමත් වෙනවා කියලා හිතලා බොරුවක් කරන එකනේ අපි කරලා තියෙන්නේ. ඇත්ත කතාව බලය බෙදෙන්න ඕනේ, බලය යන්න ඕනේ රටවැසියාගේ අතට. රටවැසියා බල ගැනීම එතකොට සිංහල වුණත් දෙමළ වුණත් මුස්ලිම් වුණත් රටවැසියා බල ගන්නන්න ඕනේ. ප්‍රාදේශීය පාලන බල ගැනීම කියන එක වැරදි. පළාත් සභා බල ගැනීම කියන එක වැරදි. පළාත් පාලන ආයතනය නම් බල ගන්නුවට වරදක් නැහැ. මොකද ඒක ගමේ සීමිත කාර්යභාරයකට ඉන්න ආයතනය නිසා. හැබැයි බල ගන්වීම අංක 1 කරන්න ඕනේ රටවැසියා. අපි කරලා තියෙන්නේ රටවැසියාව බල ගන්නවන්න කරන්න ඕන දේවල් නොකර අර ප්‍රාන්ත මොන හරි ආණ්ඩු පළාත් ආණ්ඩු ඒව බල ගන්න ඕන වැඩ ටික කරලා තියෙනවා. ඇයි එහෙම බල ගන්නවන්නේ? ඇයි එහෙම කරන්නේ? ඇයි මුස්ලිම් කොංග්‍රසයේ හිටපු අස්ට්‍රොප් මහත්තයාට වෙනම මුස්ලිම් පක්ෂයක් හදන මේ රටේ දේශපාලන නායකත්ව අනුමැතිය දුන්නේ? අපිද හැදුවේ? ඇයි TN එක එහෙම TN සංවිධානයකට පටන් ගත්තේ? ඇයි අහිංසක දෙමළ මිනිසුන් ඉස්සරහට තියාගෙන උන් යන්නේ? ඇයි අහිංසක මුස්ලිම් මිනිස්සු ඉස්සරහට දෙන පක්ෂ බිහි කරන්නේ? ඒ බලය සඳහානේ ඒකනේ දේශපාලනයේ හරය. මුස්ලිම් පක්ෂයක් කියලා එකක් මුල් වතාවට හැදුනේ ඉන්දු ලංකා ගිවිසුමෙන් පස්සේ. ඔව්. ඉන්දු ලංකා ගිවිසුමේදී නැගෙනහිර පළාතේ මුස්ලිම් ජනතාව ගැන කිසිම සඳහනක් නැහැ කියන වේදනාවත් එක්ක තමයි අශ්රෆ් පටන් ගත්තේ මුස්ලිම් කොංග්‍රසය. එතකොට කවුද ඒකට වක් කියන්න ඕනේ? එදා තිබිච්ච ආණ්ඩුව ඊට කලින් මුස්ලිම් දේශපාලඥයෝ හිටියේ ප්‍රධාන ජාතික පක්ෂය ඇතුලේ. හැම පක්ෂයකම හිටියා. එතකොට අර අන්තවාදී මුස්ලිම් මානසිකත්වයක් වැඩෙන්නේ නැහැ. කවුරුත් එකට ඉන්න ඕනේ කියන ඕන නැතුවම හෙළවුරුමේ ඕනුණා නේද? ඔව් පසු කාලීනව එතකොට දැන් ඉන්දු ලංකාවේ මුස්ලිම් නැගෙනහිර මුස්ලිම් මිනිහට සැලකිල්ල නැහැ කියලා ඒක දිනා ගන්න කියලා මුස්ලිම් එක හැදුනා. ඊට පස්සේ දෙමළ ජනතාවට කියලා දෙමළ පක්ෂය හැදෙනවා. දැන් මෙහි බස්නාහිර ඉන්න වතුකරේ ජනතාවට කියලා තව මනෝගණේෂන්ලා හැදෙනවා. මේ එක එක විදියට වාර්ගික අනන්‍යතා ආගමික අනන්‍යතා දක්වා මේ දේශපාලන පක්ෂ ගොඩ නැගෙන ප්‍රවණතාවයක් ඇති වුණා. ඒක වරදක්. ඒක ඓතිහාසිකව වෙච්ච වරදක්. මගේ නම් අවංක ප්‍රාර්ථනාව අපි ඉදිරියේ කරනු ලබන ව්‍යවස්ථා සංශෝධනයකදී මේ ආගමික හෝ ජාතිකත්ව හෝ අනන්‍යතා සහිත දේශපාලන පක්ෂ පිළිගැනීම නතර කළ යුතුයි. ඒක සිංහල බෞද්ධ සමාජයට පොදුද? පොදුයි. ඒ පිවිතුරු හෙළවුරුමේ ඒත් බැරි වෙන්න ඕනේ. ඒ කියන්නේ දේශ හිතේශී නැත්නම් ඔය සිංහල හුරු එහෙම තියෙනවනේ. දේශ හිතයිශී කියන්නේ වෙන ව්‍යාපාරයක් නෑ. මගේ දේශපාලන පක්ෂ හැටියට. මම කියන්නේ දැන් සිංහල කියලා නම දාගෙන එනවා නම් දෙමළ කියලා නම දාගෙන එනවා නම් මුස්ලිම් කියලා නම දාගෙන එනවා නම් විමල් වීරවංශ එතන ඉන්නවා. එහෙම විය යුතු නෑ. අපි ජාතියක් හැටියට ඉදිරියට යන්න නම් ඒ පටු බෙදීම් රේඛා පුළුවන් තරම් මකා ගන්න ඕන. ඒ මකා ගන්න පුළුවන් වෙන විදියට නීතියෙන්න ඕන. එහෙම වුණොත් විතරයි ඔය අර පටු මානසිකත්වෙන් දැන් ඇත්තටම ගත්තොත් ඒ මිනිසුන්ගේ ඡන්ද ටික කේවල් කරලා මේගොල්ලෝ හොඳ ඇමති කන්ටියක් ගන්න එකනේ කරන්නේ. ඒක තමයි විමල් මහත්තයා නොදැන මේ නොහංගව මම ඇහුවේ. අවසානයේ වුන් නේද දිනන්නේ අර වුන්ගේ තාම රුපියල් 1000 දෙන්න බැරුව වතුකම් කරෝ ඉන්නවා. කියන්නේ වුන් අරන් යන හැමදාම පෙරහැරේ වැඩේ ගත්තන් පස්සේ උන් ආයෙත් වත්තට යනවා. ඒක සිංහල සමාජයත් දෙමළ මේ රටේ දේශපාලන යථාර්ථය. මම කැමති අර අහපු ප්‍රශ්නේ යට ගියා. මෙවර මහා මැතිවරණය මේ රටේ ජනතාවට කොතරම් වැදගත්ද? ඔබ හිතන විදිහ මට දැනගන්න කැමති. මේ රටේ විරාමයක් ලබාගෙන අපි කතා කරමු. රැඳෙන්න මේ ඔබේ වැඩසටහන ඉලක්කය. හොඳයි මිනිස්සු හැටියටයි සමාජය හැදෙන්නේ සමාජයේ හැටියටයි මිනිස්සු හැදෙන්නේ මේක අන්‍යෝන්‍ය ඉතා කදිම සම්බන්ධතාවය පොඩ්ඩක් මොහොතක් හිතන්නේ ගැන මම ඇමතුමනි මා අහන්නේ අපි තමයි මේ පාලකයෝ පත් කරගන්නේ අපිම තමයි අන්තිමට පාලකයන්ට දොස් කියන්නේ මා කොයි මොහොතකවත් දේශපාලනයට එසේ දොස් කියන්න සූදානම් නැහැ දේශපාලකයාව නරක කරන්නේ පුරවැසියා ඉල්ලනවා සමෘද්ධි කාඩ් එක පුරවැසියා ඉල්ලනවා ටකරන් ටික එහෙම නැත්නම් පුරවැසියා යදිනවා පුලන්න බවට පත් වෙලා ඉන්නවා රස්සා ඉල්ලනවා උපාධියක් ගත්තාම මට රස්සාවක් දෙන රජයේ දේශපාලක ළඟට යන්න ඕනේ මේ ක්‍රම ඔක්කොම හැදුවේ එදා 71 සිරිමාව ඊට පස්සේ 77 JR ඊට පස්සේ 88 ගණන් වල ප්‍රේමදාස
අඩු වැඩි වශයෙන් හැමෝම වැරදි කළා. අපිට දැන් ඉස්සරහට යන්න නම් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ හැමෝගෙම කාණ්ඩ කෙනෙක් නෙවෙයි. එයා දේශපාලන ක්‍රමයෙන් ජනාධිපති වෙච්ච කෙනෙක් නෙවෙයි. ඒ නිසා මට කියන්න මේ මහා මැතිවරණය මිනිස්සු ඡන්දපොලට ගිහිල්ලා ඡන්දේ දාන්න ඕනේ. ඇයි? ඔවුන් අපි 225ම එපා කියපු කාලෙත් ඒව පාස් කරාරේ. දැන් බලන්න අද මේ අපි පවුරුවක් පෝස්ටර් අලවන්නේ නැහැ. දැන් මොකද හේතුව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිවරණයේදී ඒ පෝස්ටර් ඇලවීම කළේ නැහැ. ඒතර දැන් අපිට ඒ නායකත්වයේ දීපු ආදර්ශයට පිටුපාන්න බෑ. දැන් මේ මැතිවරණ කොමිසමේ නීතියට පෝස්ටර් අලවන්න බෑ කිව්වට හැම ඡන්දෙදීම පෝස්ටර් අලවනවනේ. ඒතකොට අපේ කඳවුරේ කවුරුත් පෝස්ටර් අලවන්නේ නැහැ. අද ගත්තොත් මේ මැතිවරණයක් තියෙනවා වෙනද පොලිසිය තියෙනවා මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා කියලා වෙනම පැමිණිලි පොතක්. ඔබ හොයලා බලන්න අද එහෙම පැමිණිලි පොතක් මේ වෙනතුරු පොලිසියේ නැහැ. ඔය මනාපොලට කවුරු හරි රණ්ඩු වෙච්ච එකක් ඇරෙන්න එහෙම පොතක් නැහැ. එතකොට ක්‍රමයෙන් අපේ දේශපාලන සංස්කෘතියේ හිටපු තත්වයේ සිට අපි යහපත් තත්වයකට ගමන් කරමින් තියෙනවා. අපි ඉන්නේ නරකම තත්වයේ නෙවෙයි. හිටියට වඩා ඉදිරියට ඇවිල්ලා තියෙනවා. සාපේක්ෂව ඉදිරියට ඇවිල්ලා තියෙනවා. එතකොට මම කිව්වේ දේශපාලන තන්ත්‍රය ගැන. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඔබ කිව්වා වගේම අර සම්ප්‍රදායික දේශපාලඥයා නෙවෙයි. එතුමා මේ දේශපාලනයට එන්න ජනාධිපති වෙන්න හිතාගෙන හිටපු කෙනෙකුත් නෙවෙයි. ඒ සම්ප්‍රදායික දේශපාලඥයා නොවන නිසාම රටට එතුමාගෙන් ලැබෙන විශාල වාසියක් තියෙනවා. මම හොඳ උදාහරණයක් කියන්නම්. ඡන්දයට කලින් අපි අර උපාධිධාරීන් 50000ක් බඳව ගැනීම. එතන දේශපාලනයක් බැලුවද? ඒ උපාධිධාරීන් 50000 සජිත් ප්‍රේමදාසට මහත්තයාට ජනාධිපති වෙන්න ඡන්දෙ දුන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාටද නැත්නම් වෙන කාට හරිද කියන එක හෙව්වේ නැහනේ. එතකොට අර දැන් සමහර විට දේශපාලඥයා කැමති අර කියන්නේ තමන්ගෙන් එන ලයිස්තුවට රැකියාව දෙනවා. කියන්නේ දිස්ත්‍රික්කයේ ඇමති තමයි ලිස්ට් එක එවන්න ඕනේ. එහෙම කරේ නැහැ. ඒක තමයි සම්ප්‍රදායික දේශපාලඥයාගේ ආසාව. ඔව්. ඒ කියන්නේ දැන් ක්‍රමයෙන් ලංකාවේ ඊළඟ පරම්පරා දෙකක් තව යනකොට දේශපාලඥයා මත යැපෙන ප්‍රමාණය සාපේක්ෂව සෑහෙන අඩු වෙනවා. දැන් අපි උපාධිය තියෙන මිනිහට අනිවාර්යෙන් රැකියාවට ගන්නවා නම් മന്ത്രിතුමාට පස්සේ යන්න ඕනේ නැහැ. කැන්වසින් යන්න ඕනේ නැහැ. දැන් සමහර අයට තියෙන ප්‍රශ්නේ ඕක. මේ අර පුරුදු වෙච්ච දේශපාලන ක්‍රමයක් තියෙනවානේ. ඒක ගෙනියන්න බෑ. දැන් ලක්ෂයක් බඳව ගන්න ගියා අපි ඒ කියන්නේ අපොස සාමාන්‍ය පෙළ අසමත් තරුණයන් ශ්‍රම බලකායකට. එතකොට ඒකත් ඇත්තටම ගත්තොත් ඒක වෙනම මේ ග්‍රාම සේවක මගින් ලියාපදිංචි කරලා ප්‍රාදේශීය ලේකම් මගින් වාර්තා අරගෙන වෙනම ඉන්ටර්වයුව බෝඩ් එකක් දාලා එතනින් ඉන්ටර්වයුව කරලා තමයි මේ ලක්ෂ්‍ය ගන්නෙ. ඒකේ ආරම්භක වැඩ ටික යනකොට තමයි මැතිවරණ කමිෂන් එක නවත්තන්න කිව්වේ. එතකොට දැන් නිකන් හිතන්නේ එතකොටත් ඒ ගමේ වෙනත් පක්ෂයක දරුවෙකුට ඒ අවස්ථාව ලැබෙනවා. ඒ කියන්නේ අපිට කියලා නෑ ලයිස්තුව එවන්න අපි ඒ ලයිස්තුවේ ගන්න කියලා. එතකොට සමහරලාට දුප්පත් පවුලේ ඒ පවුල සම්ප්‍රදායික UMP පවුලක් වෙන්න පුළුවන්. හැබැයි දුප්පත් නම් ඒ තරුණ දරුවා අපසු සාමාන්‍ය පෙළ අසමත් නම් ඒ දරුවට ඒ අවස්ථාව ලැබෙනවා. ලංකාවේ ඔබ ඔය කියන කරුණ තව පැත්තකින් බලපාන්නේ අපේ රාජ්‍ය සේවය විශාල රාජ්‍ය සේවයක්. ලක්ෂ 14ක් ඉන්නවා. එතකොට රාජ්‍ය සේවය මගේ මට්ටම නම් ওই ලක්ෂ 14 වැඩ මම මේ කියන්නේ අඩු කරන්න කියලා නෙවෙයි. හැබැයි ওই ලක්ෂ 14 වැඩ තුනෙන් එකක් ඇවිල්ලා පහුගිය ටිකේ කළා. දැන් කොළඹ වරායේ තුනෙන් එකයි සේවකයෝ ආවේ. අර වැඩේ ගියා. වෙනද විදියටම වැඩ කිරුණා. ඒ කියන්නේ කාර්යක්ෂමතාවය තියෙනවා නම් වැඩේ යන්න පුළුවන්. මේ අපි කරලා තියෙන්නේ ඇමතිගෙන් ඇමතිට රස්සා දෙනවා. මම වරාය ඇමති වෙච්ච ගමන් මම බලනවා වරායට රස්සා දාන්න පුරවනවා. අශ්‍රෆ් වරාය ඇමති වුණාම හකීම් වරාය ඇමති වුණාම එහෙම පුරවනවා. අපි අර ඔබ කියන්නේ ඒක වෙනස් වෙනවද මේ ජනාධිපතිවරයා යටතේ? අනිවාර්යයෙන්. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මගේ කියවීම තමයි එතුමා එන්නේ මේ අර සම්ප්‍රදායික දේශපාලඥයාගේ ඇහෙන් මේ දිහා බලලා නෙවෙයි. එතුමත් එක්කේ සම්ප්‍රදායික දේශපාලඥයාගේ ක්‍රමයට දුවන්නත් බෑ. එහෙම දුවන්න හදුවට ඒක වෙන්නේ නැහැ. එතුමා මගේ කියවීම එතුමා ඔය කියන සම්ප්‍රදායික දේශපාලඥයාගේ පැවැත්ම රඳා පවතින ගොඩක් දේවල් වෙනස් වෙනවා. උදාහරණයක් හැටියට අපි කියන්නකෝ ටෙන්ඩර් කියලා. ඕක ඔන්ලයින් වෙනවා නම් ඔන්ලයින් කාටත් පේන විදිහට වෙනවා නම් විනිවිදභාවයක් ඇතුව. විනිවිදභාවයක් ඇතුව. ඒ සිස්ටම් එක හදන්න බැරිද අපිට පුළුවන්? ඔන්ලයින් ටෙන්ඩර් වෙනවා. මේකට අකමැතිම දේශපාලකයෝ නෑ ඒ හරි. මං කියන්නේ ඒකයි. මේ අපිට ස්වර්ණමය අවස්ථාවක් ඇවිල්ලා තියෙන්නේ. ජනාධිපතිවරණයටත් වඩා මහමැතිවරණදී උනන්දුවෙන් ඡන්දේ දී යුතුයි කියලා මම කියන්නේ ඒකයි. ඒ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සම්ප්‍රදායික දේශපාලඥයාගේ ඇහෙන් නෙවෙයි මේ දිහා බලන්නේ.
එතුමා මේ හම්බ කරගෙන කරන්න ඕන කියන මානසින් නෙවෙයි රට දිහා බලන්නේ. හැබැයි අපිට හැමතිස්සෙම පේන්නේ මෙයා තව කෙනෙක් දෝ කියලා බයක් තියෙනවා. ඒ ඉතින්- මොකද ධර්මිෂ්ඨ රාජ්‍යයක් ගේනකො ජේ.ආර් මහත්තයා ධර්මිෂ්ඨ රාජ්‍යයක් ගෙනාවේ නැහැ. ගෝල් ෆේස් එකේ ගෙනල්ලා දන ගහලා වෙල් හිටවලක සිරිමා මේ චන්ද්‍රිකා මැතිණිය කිව්වා අපේ රට හදනවා කියලා. මහින්ද මහත්තයා කිව්වා ආසියාවේ ආශ්චර්ය කරනවා කියලා. ප්‍රේමදාස මහත්තයා කිව්වා සැමට නිවාස දසදහස ව්‍යාපෘතිය සැමට නිවසක් දෙනවා කියලා. මේව අපිට බයයි. මහින්ද රාජපක්ෂ අපු රැදවල් රැවැට්ටුවා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා සම්බන්ධයෙන් කියපු එකට මට එකතු කිරීමක් කරන්න ඕන. එතුමා මේ රටේ තිබිච්ච ප්‍රධානම ප්‍රශ්නේ LTT ප්‍රශ්නේ ත්‍රස්තවාදය ඉවර කරලා මේ රටට සාමකාමීව නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වටපිටාව හදලා දුන්නා. ඒක කිසිම නායකයෙක් කරලා දීපු දෙයක් නෙවෙයි. ඒ නිසා මේ දශකයේ මොන අඩුපාඩු තිබුණත් ඒ කරපු දේ වටිනාකම ඉතා ඉහළයි. ඒ නිසානේ මේ රටේ ජනතාව අධ්‍යක්ෂක මොසල එතුමාව තාමත් ආදරෙන් රැකවලා ගන්නෙ. ඔව් ඒක දේවතාවක් ජනාධිපති කළේ. නෑ දේවතාවක් නෙවෙයි ඒ නිසා තමයි නැවත එතුමාට ආයෙත් අගමැති වෙන්න හම්බුණානේ. දේශපාලන භූමියේ තවමත් රැඳී ඉන්න පුළුවන් වෙලදී ඔව්. ඒ ආදරය දිනාගත්තු නිසා. ඔව්. හැබැයි ඒක අනිත් නායකයන්ට අදාළව එහෙම නෑ. ගියොත් ගියාමයි. දැන් මම කියන්නේ මහමැතිවරණයේදී මේ රටේ පොදු ජනතාව පොහොට්ටුවට දෙන හැම ඡන්දකින්ම අනුමත කරන්නේ ගෝඨාභය රාජපක්ෂ මොඩලය. ඒ විදිය. මම කියන්නේ ඒක ජනාධිපතිවරණයටත් වඩා වැඩියෙන් අනුමත කිරීම විය යුතුයි කියලා. මෙවර මැතිවරණේ. මෙවර මැතිවරණය. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. අපි දේශපාලනේ කතා කරමු විමල් නැමතුමා. මෛත්‍රීපාල සිරිසේන යහපාලන ආණ්ඩුවේදී වැඩ කරගන්න බැරි වුණාම කියපු දේ තමයි මට පාර්ලිමේන්තුව 113 තිබ්බේ නැහැ කියලා. ඔබ දන්නවා ඒ ගැන. රටේ ජනතාව දන්නවා. ඒතර දැන් ඒ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයම තමයි ඒ මොඩල් එකම තමයි අපිට මේ ගේන්නේ. ඒතර ඔබම පිළිගන්නවා මහින්ද රාජපක්ෂ කියන ඒ මේ ජනනායකයාගේ මොඩලේ නෙවෙයි ගෝඨාභය රාජපක්ෂගේ මොඩලය කියලා. හැබැයි අමතක කරන්න එපා රනිල් වික්‍රමසිංහ වගේ මේ රටේ විධායක අග්‍රාමාත්‍යවරයා මහින්ද රාජපක්ෂ. එතුමාට ගැලරියට කතා කරන්න වෙනවා. කුඩු පක්ෂ වලට සලකන්න වෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සිස්ටම් ගෙනාවට ගෝඨා මල්ලි මේක නවත්තන්න මේක කරන්න කියලා කිව්වහම අගමැති හින්දානේ ජනාධිපති උනේ කියලා ගෝඨාභය මහත්තයා කකුල පස්සට ගන්න වෙනවා. මේක තමයි ගමේ ගොඩේ කතා වෙන සාකච්ඡාව. ඔබලා 19 වන ව්‍යවස්ථාව මේ මැතිවරණ පස්සේ ඉවත් කරනවද නැද්ද? 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ඉවත් කළ යුතුයි කියන මතේ අපි ඉන්නේ එදා සිටම. ඒ වගේම මේක ජනාධිපතිවරණයට පෙරත් අපි කිව්වා. ඒකෙන් කරන්න හදන්නේ මේ මහින්ද රාජපක්ෂ අගමැතිතුමා අතේ තියෙන බලයක් නැති කරන්න නෙවෙයි. 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් කරලා තියෙන අවුලක් තියෙන එක අගමැති මිනිත්තු 10 ඔබතුමාට තියෙන එකෙන් මම කතා කරන්න. අගමැතිතුමා පවා කියනවා. ඔව්. පවා පිළිගන්නවා සහ කියලා තියෙනවා රටට. ඒකෙන් කරපු අවුලක් තියෙනවා. ඒ අවුල ලියන්න ඕන. ඡන්දෙන් ජනාධිපතිව පත් කරනවා නම් ඒ ජනාධිපතිට ඒ බලය තියෙන්න ඕන. මහජනයාට වෙච්ච පොරොන්දු ටික ඉටු කරන්න. එහෙමනම් ජනාධිපති ක්‍රමෙම නැති වෙන්න ඕන. එතුමා මැන්ඩේට් එකක් දුන්නා. මැන්ඩේට් එකක් දීලා තියෙනවා. ඔව් විධායකයෙක්ට පත් ඊළඟට ඔබ කියන විදිහේ ප්‍රශ්නයක් ජනාධිපතිතුමයි අගමැතිතුමයි අතර සිදු වෙලා නැහැ, සිදු වෙන්නේ නැහැ. මොකද හොඳින් මම නිරීක්ෂණය කරනවා අමාත්‍ය මණ්ඩලය තුල මේ අයියයි මල්ලි කොහොමද කටයුතු කරන්නේ කියලා. මේ ජනාධිපති මල්ලි අගමැති අයියා එනකොට පුටුවෙන් නැගිටිනවා. ඒ අගමැති තනතුරට කරන ගරු කිරීමකට නෙවෙයි අයියා හැටියට තියෙන බැඳීමට. මේ අගමැති අයියා අර ජනාධිපති මල්ලි එනකොට පුටුවෙන් නැගිටිනවා. ඒ මල්ලි හින්දා නෙවෙයි තනතුර ජනාධිපති හින්දා. මම දැකලා නැහැ මෙන්න මෙහෙම අන්‍යෝන්‍ය කියවා ගැනීමක්. ඒ වගේම කැබිනට් මණ්ඩලය තුල සමහර දේවල් ඇතැම් දේවල් අගමැතිතුමාට පෙනෙනවා ජනාධිපතිතුමාට නොපෙනිච්ච පැත්තක්. ඉතින් ඒක පෙන්වා දුන්නාම ජනාධිපතිතුමා ඒක බොහොම ඉක්මනින් ඒක ග්‍රහණය කරගන්නවා. ඒ වගේම ජනාධිපතිතුමා දකිනවා අපි කාටවත් නොපෙනෙන පැත්තක්. ඒක අගමැතිතුමා ඉතා ඉක්මනින් ග්‍රහණය කරගන්නවා. මම දැකපු හොඳම සුසංයෝගයක් තමයි මේ සුසංයෝගය. අපි යහපන් ආණ්ඩුවෙත් එක්ක හොඳම සුසංයෝගය තමයි රනිල් මෛත්‍රීපාල මහත්තයා. ඇයි දෙගොල්ලෝ එකතු වුණොත් රට හදන්න පුළුවන් කියලා කිව්වනේ. නම මෙතන මේ දේශපාලන වශයෙන් කඳවුරු දෙක නෙවෙයිනේ. අතන උනේ මෛත්‍රීපාල මහත්තයා අනුන්ගේ කූඩුවකනේ බිත්තරේ දැම්මේ. ඉතින් බිත්තරේ දැම්මලා අනුන්ගේ කූඩුවක බිත්තරේ දැම්මා. ඊට පස්සේ මේ බිත්තරේ කැඩලා එළියට එනකොට තමයි පෙවුනේ මේ හංසයා නෙවෙයි කියලා. ඔබ කියන්නේ මෙවර මැතිවරණයේදී ඔබලාගේ බලවේගයට ඡන්දයක් දෙනවා කියන්නේ 19 වන ව්‍යවස්ථා සංශෝධනය වෙනස් කරනවා කියන එකද? ඔව් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කියන්නේ ආරක්ෂා කොට ප්‍රවර්ධනය කොට රැක බලාගත යුතු දෙයක් නෙවෙයි. හැබැයි අත්නෝමතික විධායකයේ මට්ටු කළේ කොමිෂන් සභාව බිහි කළේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව ගෙනාවේ මේ සියල්ල ගෙනාවේ 19න් කියලා ඒ 19 ගෙනාපු ඇත්ත කිව්වේ. ඔව් දැන් අපි නෙවෙයි කිව්වේ. ඔය කොමිෂන් සභාවලින් අනුර කුමාර දිසානායක කියනවා අපි දිවි හිමියෙන් 19 ආවරණ කරන්න දෙන්නේ නැහැ කියලා. ඒ බටහිර තානාපති කාර්යාලවල වොයිස් එකනේ මේ ඔය 19න් කරලා තියෙන විදිහක හොඳ නම් දැන් ස්වාධීන අධිකරණයේ තියෙනවද? රංජන රාමනායකගේ හඬපටි වලින් එළියට ආවේ ස්වාධීන අධිකරණයේ තරම නෙවෙයිද? ඊළඟට දැන් එහෙමනම් ස්වාධීන මැතිවරණ කොමිසමක් තියෙනවද? දැන් අර හඬපට එළියට ඇවිල්ලා තින්නේ. මැතිවරණ කොමිසමේ සභාපතිතුමාගේ
අර තුසිත හල්ලුලු කියන මංගල සමරවීර ඇමතිවරයාගේ හිටපු ලේකම් එයාගේ හඬපටේ කියනවා 2015 මහින්ද දේශප්‍රිය ওই මිනිහා අපිට කොච්චර උදව් කරාද ඔහොම කරන්න එපා කියලා හඬපටේ තියෙනවා. එතකොට දැන් ඇත්තටම ගත්තොත් මහින්ද දේශප්‍රිය මැතිවරණ කොමිසමේ සභාපතිතුමා බලවත් අසීරුතාවයකට පත් වෙන හඬපට එළියට ඇවිල්ලා තියෙනවා. එතුමා මේ හඬපටේ කියනවා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ පක්ෂය නීත්‍යානුකූල නැහැ කියලා. ඒතර නීත්‍යානුකූල නැති කියලා එතුමා කියන පක්ෂයකට ඡන්ද ඉල්ලන්න අවස්ථාව දීලා තියෙනවා. එතකොට නීත්‍යානුකූල නැහැ කියලා කියනවා හඬපටේ. ඒ අතරේ ඇයි ඒක එළියට දැම්මේ කියලා අර දාපු මිනිහගෙන් අහනවා තුසිත හල්ලුව එතෙන්දි කියනවා 2015 මහින්ද දේශප්‍රිය අපිට කොච්චර උදව් කරාද උඹ ඒක ඇයි මම අමතක කරන්නේ කියලා. ඉතින් මේ එතකොට දැන් ස්වාධීන කොමිෂන් සභාවක්ද ඒක? දැන් හඬපට වලින් එළියට ඇවිල්ලා නැති කොහෙද ස්වාධීනතාවය? ඔබ අනුමත කරන්නේ නැද්ද මේ රටේ ස්වාධීන කොමිෂන් සභාව අවශ්‍යයි කියලා? ඔය ඉතින් මැතිවරණ කොමිසම ස්වාධීනද? අර හඬපට වලින් දැන් එළියට ඇවිල්ලා තියෙන්නේ. තුසිත හල්ලුව කියනවනේ 2015 අපිට කරපු උදව් අමතකද කියලා. පුද්ගලයා ස්වාධීන නැත්te කොමිසම නෙවෙයි. කොමිසමක් කියලා කියන්නේ පුද්ගලයෝ තුන් දෙනෙක් නේද? තුන් දෙනාම ඉන්න එපා ඝනපූර්ණේට. ඒක එකක්. මං කියන්නේ ඊළඟට පොලිස් කොමිසම ආවා. දැන් නාකොටික්කනේ කුඩු අල්ලන්නේ කුඩු බෙදන්නේ. දැන් ඒක පොලිසිය ස්වාධීන වෙලාද? ඔය බොරු ස්වාධීන කතාව ඉස්සරහට දාලා කරලා තියෙන වෙන මොකුත් නෙවෙයි. මහජනයා ඡන්දෙන්පත් කරන රාජ්‍ය නායකයාගේ අතේ තිබිච්ච බලතල ටිකක් මේ කොහෙවත් ඉන්න රාජ්‍ය නොවන සංවිධානවල මිනිස්සු ටිකක් සමාජිකයෝ වෙලා ඉන්න අගමැති විපක්ෂ නායකයි කට්ටියක් ඉන්න ව්‍යවස්ථාදායක සභාවට අරන් තියෙනවා. එහෙමනම් ජනාධිපතිතුමා විධායකයා හැටියට ශක්තිමත් කරනවා නම් 19 අයින් කළා අග්‍රාමාත්‍යවරයා නාමික අග්‍රාමාත්‍යවරයෙක් බවට පත් අර විලියම් ගෝපල්ලෝ වගේ. එහෙම කරන්න කැමතිද ඔබලා? ඒතර මහින්ද රාජපක්ෂ මහත්තයාට බලයක් නැහැ. අග්‍රාමාත්‍යතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා හැටියට සලකලා බැලුවොත් නේ ඔබට ඔය කියන ප්‍රශ්නේ ඉන්නේ. ඔව් ඔව්. ඒතකොට මහින්ද රාජපක්ෂ අගමැතිතුමා ව්‍යවස්ථාවෙන් තියෙන බලතල තිබුණත් නැතත්. ඒතර එයාගේ දත් ගලවනවා අගමැතිවරයා. දත් ගලවන එකක් නෙවෙයි. ඔව්. අපි කියමු මහින්ද රාජපක්ෂ අගමැතිතුමා නෙවෙයි මේ වෙලාවේ අගමැති කියලා. හිතලා එතකොට 19 අහිත කරයිනේ. එතකොට දැන් මේ ඔබ තර්ක කරන්නේ මහින්ද මහත්තයාට එතකොට අගතියක් වෙනවා කියන පාර්තෙන්නේ. අගතියක් වෙයිද? නෑ අගතියක් වෙන්නේ නැත්තේ මොකද මේ අයියයි මල්ලි අතර තරගයක් නැහැ. මල්ලිට බලාපොරොත්තුවක් නැහැ දීර්ඝ කාලයක් එයාගේ පුතා හරි කවුරු හරි ගේන දක්වා මේ තනතුරේ ඉන්න. ඒ වගේම මහින්ද රාජපක්ෂ කියන අයියටත් මේ මල්ලිත් එක්ක තරගයක් නැහැ. මල්ලිව පෙරලගෙන ඒ පුටුවට යන. ඒක හැංගීම්නේ. නෑ මම කියන්නේ නීතිමය රාමුවක් තියෙන්න එපා. හරි. ඒ නිසා මේ අයියටයි මල්ලිටයි බලතල තිබුණත් නැතත් ව්‍යවස්ථාවෙන් එකට වැඩ කරන්න එකට ඒ අයියාතේ තිබුණත් බලතල මල්ලියාතේ තිබුණත් රට වෙනුවෙන් ඒවා යොදවා ගන්න පාවිච්චි කරන්න තියෙන අවස්ථාව වැඩි. ඒක සුවිශේෂ තත්වයක්. හැබැයි සාමාන්‍යයෙන් අපි අගමැති පුටුවේ ඉන්නේ විමල් වීරවංශ කියලා හිතන්නකෝ. ඒ වුණත් රටේ ජනාධිපතිව වෙනම තෝරාපත් කර ගන්නව නම් ඡන්දකින් ඒ ජනාධිපතිගේ බලතල තිබිය යුතුයි. ජනාධිපතිට පුළුවන් වෙන්න ඕනේ Taman ඡන්දෙ දීපු ජනතාවට වෙච්ච පොරොන්දු ඉටු කරන්න. හොඳයි මම ඔබ මහ බැංකුවේ මුදල් මණ්ඩලයේ පුරප්පාඩු දෙකක් ආවා. ව්‍යවස්ථාදායක සභාවට යවන්න ඕන මේ පුරවන්න. වැරදිලා ඒගොල්ලෝ අනුමත කළා. අනුමත කළේ නැත්තම් මේ දක්වා මහ මුදල් මණ්ඩලයේ පුරප්පාඩු දෙක පුරව ගන්න බෑ. රටේ ජනාධිපතිට. සංවාදයට විරුද්ධයි. එමතුමනි මිනිත්තු 3යි ඔබට තිබෙන්නේ. ඔබ ගැන කතා කරන්න නැත්නම් වෙලාව මදි වෙනවා. ඔබ 2010 2015 ලක්ෂ 2,80,672 2010 2015 3,13,801ක් ඡන්ද මැෂුමක්. ඔබ තවමත් කොළඹ අංක 1 වෙන රහස මොකක්ද? විමල් වීරවංශ හැමෝම බයිනවා කාටුන් අඳිනවා වයි. හැබැයි ඡන්ද පොලේදී මිනිස්සු ඡන්දේ දානවා. මම දැන් පාර්ලිමේන්තුවට ඇවිල්ලා අවුරුදු 20යි. කොළඹ දිස්ත්‍රික්කයේ මිනිස්සු තමයි මාව හැම ඡන්දයකදීම දිනෙව්වේ. සහ ඔබ කිව්වා වගේම හැම විටම පෙර මහමැතිවරණයේදී ලබාගත්තු මනාප ඡන්ද සංඛ්‍යාවට වඩා වැඩි පසුව අන්තිම මහමැතිවරණයේදී ලබාගත්තු මනාප ඡන්ද සංඛ්‍යාව. ඒකෙන් පේනවා මේ කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාව මං කෙරෙහි තබන ලද විශ්වාසය බිඳවට්ටවා ගන්න ආකාරයට මං කටයුතු කළේ නැහැ. මම එක ප්‍රතිපත්තියක ඉඳගෙන මගේ දේශපාලන පක්ෂය මේ ජාතික නිදහස් පෙරමුණ ජවිපේ ඉඳලා වෙනස් වුණාට ලාල්කාන්ත සහෝදරයන් පත්තරයකට කියලා තිබුණා විමල් ජවිපේ තුල සිටිය ප්‍රතිපත්තියම තමයි තාම ඉන්නේ කියලා. ලාල්කාන්ත සහෝදරයම කියලා තිබුණා ඒ පැත්තයි වෙනස් වුණේ. දෘෂ්ටිවාදී වෙනස වුණේ මතවාදී වෙනස වුණේ එහෙ කියලා. මගේ නෙවෙයි කියලා. එතකොට මිනිස්සු මාව කියෝගෙන තියෙනවා. මම දේශපාලනයේදී ඉන්න ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ ප්‍රතිපත්තිය අනුව මම ගන්න ස්ථාවර තියෙනවා. ඒ ස්ථාවර ජනගත කරන්න මම කරන කාර්යභාරයක් තියෙනවා. රටට යම් විපතක් අනතුරක් වෙනවා දකින්නකොට ඒක කල්තියා මේ රටට අනතුරු අඟවන්න මම කටයුතු කරලා තියෙනවා. ඒ වගේම වැල යන අතට මැස්ස ගහලා නැහැ. පෙබරවාරි 18 නුගේගොඩින් මහින්ද සුලඟ පටන් ගන්න පුළුවන් වෙන්නේ නැහැ අපි වැල යන අතට මැස්ස ගහන මිනිස්සු නම්. ඒ වගේම දේශපාලනීය උපාය මාර්ගික වැරදි තීරණයක් මම අරන්නේ නැහැ. මම කඳවුර පටලවාගෙන නැහැ.
අපි හිට ගන්න ඕන කොයි කඳවුරේද කියන එක හරියට විනිශ්චය කරගෙන තියෙනවා. ඒ නිසා අපි මේ දෙන පුරෝගාමී දේශපාලන කටයුත්ත නිසා කොළඹ දිස්ත්‍රික්කයේ මැතිවරණයට මට මනාප දෙන ඡන්දදායකයන්ගේ සංඛ්‍යාව වැඩිවීමක් මිසක් අඩුවීමක් වෙලා නැහැ. හැමදාම විමල් ඇමතුමා මෛත්‍රී ඇමතිවරයෙක්ගේ ඉඳලා ඔහොමම දේශපාලන සමුගන්නද කල්පනා කරන්නේ? එහෙම නැත්නම් රජුන් තනතනයි නැතු රජෙක් වෙන්න හිතන්නේ නැද්ද මේ රටේ ජාතික නායකයෙක් වෙන්න? නෑ සමහරු ඔහොම හිතලා නිකන් නැති පිස්සු හදා ගන්නවානේ. එහෙම දන්නින්දයි මම මේ ප්‍රශ්නේ අහුවේ. ඓතිහාසිකව එහෙම තරතුරකට මට උරුමයක් තියෙනවා නම් ඒක වෙයි. ඒක එහෙම එකක් ඔළුවේ තියාගෙන රෑ නිදා ගන්න කොටත් ඒක ගැනම හිත මේ ඒකටම ගේම් සැලසුම් කරමින් ඒකටම එතකොට පිස්සු හැදෙනවා. දැන් ඔය සමහර ජාතික ඇඳම ඇඳගත්තු දේශපාලඥයෝ දැන් දේශපාලන වශයෙන් නන්නත්තර වෙලා තියෙන ඒ හින්දා. ඒ හින්දා මම කියන්නේ මෙහෙමයි. මේ තනතුරුත් මිනිස්සු දීපු දේවල්නේ. මේ තනතුරුත් මිනිස්සු දීපු දේවල්. නැතුව මම ඇමති කෙනෙක් වෙන්න බලාගෙනම කරපු දේශපාලනයක ප්‍රතිඵල නෙවෙයි. මම අද කර්මාන්ත හා ව්‍යවසාය සංවර්ධන ඇමති හැටියට මේ ඉන්නේ හරිම සතුටකින්. ඒකට හේතුව මේ රටේ අවුරුදු ගානකට පස්සේ තමයි මේ රටේ කර්මාන්තකරුවට ව්‍යවසායකයාට ඇහුම්කන් දෙන්න ඒ අයගේ ප්‍රශ්නය විසඳන්න මේ කෙටි කාලය ඇතුළතදී මම සෑහෙන වැඩ කොටසක් කළා. ජනාධිපති කාර්යසාධන බලකායක් හදලා මේ රටේ අවුරුදු ගණන් විසඳිච්ච නැති ප්‍රශ්න කර්මාන්තකරුවන්ගේ විසඳලා දුන්නා. ව්‍යවසායකයන්ගේ විසඳලා දුන්නා. ඒක ගෙවිච්ච කාලේ අපේ ආණ්ඩුව තිබ්බ කාලේ UMP ආණ්ඩුව තිබ්බ කාලේ රිෂාඩ් බදුරුදීන් අතේ මේක තිබ්බේ. ඇමතිකම වෙනස් වෙයිද මහමැතිවරණයෙන් පස්සේ? නෑ ජනාධිපතිතුමා මට කිව්වේ නෑ මට දැනගන්න පුළුවන් වෙන විදිහට වෙන කෙනෙකුට කියලා තියෙනවා. මේක මම විමල්ට දුන්නේ ඊටාම හොඳින් හිතලා මේ කර්මාන්ත පැත්තේ ලොකු වෙනසක් මට කරගන්න ඕන. ඒකට හරියන්නේ විමල්. ඒ හින්දා මැතිවරණයෙන් පස්සේ වුණත් මම ඒ ඇමතිකම තමයි විමල්ට දෙන්න හිතාගෙන ඉන්නේ කියලා මම ඒක කිව්වේ නෑ වෙනත් කෙනෙකුත් එක කියලා තියෙනවා. මම ඇත්තටම සතුටුයි මහ මැතිවරණයෙන් පසුව හැදෙන කැබිනට් මණ්ඩලෙත් මම නියෝජනය වෙනවා වෙයි. එතකොට මේ අමාත්‍යාංශය කරන්නත් මේකෙන් රටට වැඩක් කරලා පෙන්වන්නත් මට පුළුවන්. මේ රටේ පුද්ගලික අංශයේ කර්මාන්තකරුවෝ ඉතා හොඳින් ඔසවා තබන්නත් පුළුවන්. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ එහෙම යුගයකට. අපිට ඕන වෙලා තියෙන්නේ එහෙම යුගයක්. මේඩ් ඉන් ශ්‍රී ලංකා යුගයක්. ඒ යුගය හදන්න මගේ පැත්තෙන් දෙන්න පුළුවන් ඉහළම කැපවීම මම දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. දැනටත් අපි ඒක කරනවා. මම හිතනවා ඉදිරි මහමැතිවරණයෙන් පසුවත් ඒ වැඩේ ඉස්සරහට ගෙනියන්න මට පුළුවන් වෙයි කියලා. අමාත්‍යමනි අපිට තත්පර 30යි තියෙන්නේ. ඔබ අප මේ පවත්වපු සංවාදයත් අපිට තාම වැදගත්. ඔබ මතවාදීව සිරස මාධ්‍ය ආයතන විවේචනය කළා, චෝදනා කළා. ඒ වගේම අපත් දේශපාලනික වශයෙන් සහ මතවාදීව ඔබගේ ඇතැම් කාරණා විවේචනය කළා. මේ සාකච්ඡාව කෙතරම් වැදගත්ද? ඔව් සිරස මාව තදබල ලෙස විවේචනය කරපු නාලිකාවක්. ඉතින් අදත් හෙටත් විවේචනය කරා. ඒක මට අදාළ නැහැ. මට විවේචනයට මන්තරම් හොඳින් පදම් වෙච්ච කෙනෙක් මං හිතනවා මහින්ද මහත්තයා විතරයි මට වඩා උඩින් ඉන්න ඕන ඉන්නේ. ඒ නිසා විවේචනය කරා කියලා ඔබේ නාලිකාව පහුගිය ආණ්ඩුව කාලේ අර පිරිසක් ඇවිල්ලා වට කරපු වෙලාවේ මුලින්ම දුවගෙන ගිහිල්ලා පාර්ලිමේන්තු සභාව ගැබේ ඒක ප්‍රශ්න කරෙත් මම. අපි අගය කරන ඔබතුමා. එතෙන්දී මට පුද්ගලික කොන්තර නැහැ. පුද්ගලික කොන්තර මං තියාගන්නෙත් නැහැ. දේශපාලන වශයෙන් මම සිරස දිහා බලන ඇන්ගල් එකක් තියෙනවා. ඒක මේ අද මේ සාකච්ඡාව කරත් මට ඒක තියෙනවා. හොඳයි. සිරස මම කියවගත්තු විදියක් තියෙනවා. ඒක මගේ තියෙනවා. මේ සාකච්ඡාවට වාඩි වුණා කියලා ඒක නැති වෙන්නෙත් නැහැ. හැබැයි මාධ්‍ය ආයතනයකට අපි විවේචනය කරන්න අයිතිය තියෙනවා. ඒක නිදහස. ඒක ඉවසන්න බැරි නම් අපි දේශපාලනය නොකළ යුතුයි. ඒ වගේම සිරස ටීවී ප්‍රේක්ෂකයාටත් අවස්ථාව ලැබිය යුතුයි විමල් වීරවංශලගේ අදහස් දැනගන්න. ඔවුන් මොනවද මේ රට ගැන හිතන්නේ කියලා. බොහොම ස්තුතියි අමාත්‍යමනි. අපි ඔබට සුබ පතනවා. ජය පතනවා. බලමු මහමැතිවරණයේ ප්‍රතිඵල. අපි එහෙමනම් සමුගන්නම් යලිත් ඉලක්කයෙන් ඔබ හමුවන්න. සුබ රාත්‍රියක්.